චක්ඛවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස් සුනන්තෝ සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස අත්තානං චේතියං ජඤ්ඤාරක්ඛේයනං සුරක්ඛිතං තින්නමඤ්ඤතරං යාමං පටිජග්ගේය පණ්ඩිතෝති සද්ධාවන්ත පින්තුනි අද නන්දික නවගම මහත්මයා ඒ වගේම ගෞරී ඉන්ද්‍රරත්න මහත්මිය මේ සහෝදර සහෝදරියන් දෙදෙනා එකතු වෙලා තමන්ගේ ආදරණීය මෑණියන් වහන්සේ රූපා නවගමුව මේ මෑණියන් මූලිකත්වයේ තබාගෙන මේ අවශේෂ වැඩහිටි ඥාති හිත මිත්‍රාදීන් කල්යාණ මිත්‍රයින් අසල්වාසීන් බොහෝ දෙනා සම්බන්ධ කරගෙන අද මේ බඳු මහ පින්කමක් සිදු කරන්නේ මීට වසර 30කට පමණ ඉහතදී මිය පරලොව යන්නට යෙදුන මෙමෑණියන් වහන්සේගේ ආදරණීය ස්වාමි පුරුෂයා මේ දරු දෙදෙනාගේ දයාබර පියාණන් වහන්සේ විමල් නවගමුව මහත්මයා සිහිපත් කරලා ඒ පියාණන්ට පුණ්‍යානුමෝදනා කිරීමේ මූලික පරමාර්ථය පෙරදරි කරගෙන ඒ වගේම මේ පරපුරේ මිය පරලොව ගිය මහින්ද නවගමුව, සිරිල් නවගමුව, කරුණාරත්න නවගමුව, සිරිපාල නවගමුව, එඩ්මන් නවගමුව, කරුණාවතී නවගමුව කියන ඒ පියාණන්ගේ සහෝදර සහෝදරියන් ඥාති හිත මිත්‍රාදීන් ඒ සියලු දෙනා සිහිපත් කරලා පින් අනුමෝදන් කිරීමත් ඒ වගේම ගෞරී ඉන්ද්‍රරත්න මහත්මියගේ මාමා සිසිල් ඉන්ද්‍රරත්න මහත්මයාගේ ආදරණීය පියාණන් ස්ටැන්ලි ඉන්ද්‍රරත්න ඒ පියතුමන් සිහිපත් කරලා එතුමන්ට පුණ්‍යානුමෝදනා කිරීමත් කියන මේ අරමුණු මුල් කරගෙනයි අද මේ මහා පින්කම සිද්ධ කරන්නේ. ඒ වගේම නන්දික මහත්මයාට ලොකු ඕනකමක් තිබුණා. තමන් ලංකාවට පදිංචියට පැමිණුණාට පස්සේ තමන්ගේ මෑණියන් වහන්සේ මුල් කරගෙන තමන්ගේ සහෝදරියත් සම්බන්ධ කරගෙන මේ බඳු මහ පින්කමක් සිදු කරන්න. ඒ වගේම අපි සමග සිහිපත් කළා ගෞරී ඉන්ද්‍රරත්න මහත්මිය තමන්ගේ සහෝදරිය බොහොම ඕනකමින් බොහොම උනන්දුවෙන් බොහොම ගෞරවයෙන් අද මේ පින්කම සිදු කරන්නට සියලුම කටයුතු සම්පාදනය කරලා මේ මෑණියන් වහන්සේ මූලිකත්වයේ තබාගෙන සියලුම කටයුතු කරන්නට එතුමිය විසින් ක්‍රියාත්මක වුණු බව. ඉතින් ඒ අනුව කල්පනා කරලා බලනකොට හැමදෙනාම බොහොම උනන්දුවෙන් බොහොම ඕනකමින් අද මේ පින්කම සිදු කරන බව පේනවා. නන්දික මහත්මයා අපි දැන හඳුනාගත්තේ පහුගිය
දැන් මාස කිහිපයකට ඉහතදී එහෙම නැත්නම් ඒ අලුත් අවුරුදු සමයේ අප්‍රේල් මාසයේ ඒ ඩුබායි දේශයේ ධර්ම දේශනා සඳහා අපට මෙවර ආරාධනා කරන්නට යෙදුනේ නන්දික මහත්මයා ඇතුළු ඒ කල්යාණ මිත්‍රයින් කිහිප දෙනෙක් මූලික වෙලා ඒ අයගේ ධන පරිත්‍යාගයෙන් තමයි අපි මේ දේශයට වැඩමවාගෙන ගිහිල්ලා බොහෝ දිනාට දහම් අසන්නට අවස්ථාව සලස්වලා දීලා මහා ධර්ම දානමේ පින්කමක් සිද්ධ කරගත්තා. ඒක හුදෙක් පින්කමක් පමණක් නොවේ. අදට එහි ජීවත් වෙන බොහෝ දෙනා නිතර කතා බහ කරලා සිහිපත් කරන්නේ ඒ දහම් කරුණු Tamanගේ ජීවිතයේ සමග මුසු කරගනිමින් Tamanගේ ජීවිතේ මතුවෙන බොහෝ ගැටලු निराකරණය කරගනිමින් ඊතා සතුටින් ඊතා සැහැල්ලුවෙන් දිවි පවත්වන්නට Tamanට ඒ ධර්මචාරිකාව මහෝපකාරී වුණු බව. ඉතින් ඒ හැම දිනෙකම පින් අනුමෝදන් කරන හැම මොහොතකම ඒ හැම කෙනෙක්ම Tamanගේ ජීවිතය දහමින් පෝෂණය කරගන්න හැම මොහොතකම ඒ හැම කෙනෙක්ම Tamanගේ ජීවිතේ ගැටලු සම්බාධක හඳුනාගෙන ඒවා සමබරව ලෙහාගෙන ධර්මානුකූලව ජීවත් වෙන හැම මොහොතකම ඒ මහා කුසලය නන්දික මහත්මයාට ඒ සඳහා මූලිකවම හැම දිනාටම නොමදව ලැබෙනවා. ඒක මම මේ මොහොතේ සිහිපත් කළේ නන්දික මහත්මයාට ඒ නැවත සිහිපත් කරන්නට නොවේ. මේ ආදරණීය මෑණියන් වහන්සේටත් සතුටු වෙන්නට පුළුවන්. මේ මහා කුසලයේ සතුටින් අනුමෝදන් වෙන්නට පුළුවන්. Taman මේ ලෝකයට දායාද කළ පුතණු කෙනෙක් මේ ලංකාවේ පමණක් නෙමෙයි ඒ විදේශ රටවල පවා ජීවත් වෙන බොහෝ දෙනාට දහම් අසන්නට අවස්ථාව සලස්වා දෙමින් මේ මහා ධර්ම දානමය පින්කමක් සිද්ධ කරලා බොහෝ දෙනාගේ ජීවිත සුවපත් කරන්නට බොහෝ දෙනාගේ ජීවිතවල තියෙන ගැටලු සමනය කරන්නට ඒ අයට සැහැල්ලුවෙන් සැනසීමෙන් ජීවත් වෙන්නට මෙලොව පරලොව අභිවෘද්ධිය සලසා ගන්නට බෞද්ධයින් වශයෙන් අපි බලාපොරොත්තු වෙන විමුක්තිය සඳහා අවශ්‍ය ගුණ නුවණ වඩන්නට ඒ හැම දිනාටම අවස්ථාව සලස්වලා දීලා ඒ සිද්ධ කරගත්තු මහා පින්කම මේ මෑණියන් වහන්සේට නිරතුරු සිහිපත් කරමින් අනුමෝදන් වෙන්නට සතුටු වෙන්නට පුළුවන්. ඒ සියලු කුසල් මේ මෑණියන් වහන්සේට නිරෝගී සම්පන්නිය පිණිස ධර්මඥානෙ දියුණු වීම පිණිස නිවන් අවබෝධය පිණිස ඒකාන්තයෙන්ම හේතු වෙනවා. මේ සමාජයට යම් අම්මා කෙනෙක් දායාද කරන දරුවේ සමාජයට යම් බඳු මෙහෙවරක් සිද්ධ කරනවද Taman දැනගත්තත් නොදැනගත්තත් ඒ දරුවා විසින් ලෝකයට සිද්ධ කරන මහා කුසලයෙහි Taman ප්‍රබල කොටස්කරුවෙක් බවට පත් වෙනවා ඒ මව්පියන්. මේ පියාණන් මිය පරලොව ගිහිල්ලා වසර 30ක් ගත වුණා. ඒ පියාණන් වහන්සේ මේ පින්කම් දකින්න තැනක නොසිටියා. එතුමන්ට මේ පින ඒකාන්තයෙන් ලැබෙනවා. එතුමන්ගේ ජීවිතය සුවපත් කරගන්න. මේ අවබෝධ කරගන්නට එහෙම නැත්නම් අනුමෝදන් වෙන්නට සුදුසු තැනක නොසිටියක් කියන එකෙන් මම මනුෂ්‍ය ලෝකයක වගේ ඉපදිලා ඉන්නවා අපි මෙහි කුසලයක් කරනවා කියලා දැනගන්නට ක්‍රමයක් නැහැ. පින් අනුමෝදන් වෙනවා කියන එකේ තේරුම තමයි මෝදති කියලා කියන්නේ සතුටු වෙනවා. අනුමෝදති කියලා කියන්නේ අනුව සතුටු වෙනවා. තව කෙනෙක් කරන හොඳ වැඩක් දැකලා අහලා ඒ අනුව සතුටු වෙනවා නම් ඒකට තමයි පින් අනුමෝදන් වෙනවා කියලා කියන්නේ. පින් අනුමෝදන් වෙන්නට නම් කෙනෙකුට සුදුසුකම් දෙකක් තියෙන්නට ඕන. එකක් තමයි කරන පින්කම අහලා දැකලා හිත පහදවා ගන්නට ඒ පින්කම අහන්න දකින්න පුළුවන් තැනක ජීවත් වෙන්න. දිව්‍ය ලෝකයක ඉන්නවා නම් අපි මෙහි පින්කමක් කරනවා කියලා දකින්නට බාධාවක් නැහැ. යක්ෂ භූතාදී අවශේෂාත්ම භාවයක ඉන්නවා නම් ඒත් ඇතම් ආත්ම භාවවල දකින්නට පුළුවන්. මනුෂ්‍ය ලෝකයක ඉන්නවා නම් දකින්නට ඉඩකඩක් නැහැ. හැබැයි දකින්නට ඉඩක් නැති වුණා අපේ පියාණන්ට මේ පින ලැබේවා එතුමන් සුවපත් වේවා කියලා මේ දරුවන් ඒ වගේම මේ මෑණියන් සිහිපත් කරන මොහොතක් පාසා එතුමන් කවර ආත්ම භාවයක හිටියත් එතුමන්ගේ ජීවිතය සුවපත් කරගන්නට ඒ අපේ සිතින් කරන යහපත් ප්‍රාර්ථනාව ප්‍රබල ශක්තියක් වෙනවා.
හැබැයි අහන්න දකින්න පුළුවන් තැනක ඉන්නවා නම් වඩා සිත පහදවා ගන්න පුළුවන්. මගේ බිරිඳ, මගේ දරුවන් මා වෙනුවෙන් මහ පිංකම් සිද්ධ කරනවා කියලා දැකලා හිත පහදවා ගන්නකොට ඒකින් වඩා ශක්තිමත් කුසලයක් Tamanගේ සියතින්ම කරගත්තා හා සමානව මහ පිංකමක් කරගන්නට පුළුවන්කම තියෙනවා. ඉතින් මනුෂ්‍ය ලෝකයක ඉන්නවා නම් දැන් අවුරුදු 30ක් කියන්නේ අඩුම තරමින් අවුරුදු 29කවත් දරුවෙක්නේ, තරුණයෙක්නේ. එහෙම කෙනෙකුට වෙන තැනක ඉන්න කෙනෙකුට අපි මෙහි පින්කමක් කරනවා කියලා දැනගන්න ක්‍රමයක් නැහැ. හැබැයි දැනගන්නට බැරි වුණත් මේ පින්කම අපත යන්නේ නැහැ. මේ පියාණන්ගේ ජීවිතේ සුවපත් වෙන්නට කියලා සිතන පතන හැම මොහොතකම නොදැනුණත් එතුමන්ගේ ජීවිතයට යහපතක් සිද්ධ වෙනවා. හරියට අපි හිතමු Tamanගේ ඥාතිවරයෙක් රෝගී වෙලා රෝහලේ ඉන්නවා. සිහි නැතුව ඉන්නවා. අපි මේ බෝධි පූජා කියලා පින්කම් කරලා ආශිර්වාද කරනවා. ඒ රෝහලේ ඉන්න තැනත්තා දන්නේ නැහැ අපි ආශිර්වාද කරනවා. නමුත් දැනගත්තත් නොදැනගත්තත් අපේ ආශිර්වාදේ බලපවත්න්නේ නැතිද? ඒකාන්තයෙන් බලපවත්නවා. ඒකාන්තයෙන්ම සුවයක් සැලසෙනවා. අන්න ඒ වගේ නොදැනගත්තත් අපේ ආශිර්වාදයේ කෙනෙකුට බලපවත්වනවා. හැබැයි දැනගන්නට පුළුවන් එකම ක්‍රමය එක්ක අහන්න ඕනේ, එක්ක දකින්න. ඔය ක්‍රම දෙකෙන් තමයි අපට ලෝකයේ යමක් සිද්ධ වෙනවා කියලා හඳුනා ගන්න තියෙන්නේ. ඔය ක්‍රම දෙකෙන් අහන්නට හෝ දකින්නට හෝ පුළුවන් නම් ඒ අයට සතුටින් අනුමෝදන් වෙන්නට ඒ අවස්ථාවක් වෙනවා. එහෙම බැරි වුණත් ඒකේ යම් කිසි පිහිටක් ඒ අයට ඒකාන්තයෙන් සැලසෙනවා නොදන්නවා උනන. එතකොට මනුෂ්‍ය ලෝකේ ඉන්න කෙනෙකුට ඕනනම් අනුමෝදන් කරන්න පුළුවන්, ඉන්න තැනට ගිහින් කියන්න පුළුවන්. නැත්තම් මෙතනට කැඳවන්න පුළුවන්. ඒ ක්‍රමයෙන් තමයි මනුෂ්‍ය ලෝකේ ඉන්න අයට පින් අනුමෝදන් කරන්න පුළුවන් වෙන්නේ. දැන් අද නම් දික මහත්මයා මේ සහෝදරයා මේ මෑණියන් එකතු වෙලා මේ පින්කම මූලික වෙලා කරනවා. මේ ඥාතීන්ට හිතවතුන්ට ආරාධනා කරලා තියෙනවා එන්න බලන්න. දැන් නිවසේ අය දායකත්වයේ ධර්මයෙන් පින්කම් කරනවා. අවශේෂයි ඇවිල්ලා සම්බන්ධ වෙලා දැකලා අහලා සතුට වෙලා හිත පහදවාගෙන අනුමෝදන් වෙනවා. එහෙනම් මිනිස්සෙන්ට අනුමෝදන් කරන්න පුළුවන්. ඒක එතනට ගෙන්නන්නට ඕනේ. එහෙම නැත්නම් ඉන්න තැනකට ගිහින් කියන්නේ. ඔය විදිහට අනුමෝදන් වෙන්නට තියෙන පළවෙනි සුදුසුකම තමයි අහන්න දකින්න හිත කලසලසන. දෙවෙනි එක තමයි අමාරුම කාරණේ. ඒ මොකද්ද? මේ කරන වැඩේ හොඳ වැඩක් කියලා හිත පහදවා ගන්නට පුළුවන් වෙනවා. ඒක නම් හැබැයි මැරිච්ච පමණට ඇති වෙන ගුණයක් නෙමෙයි. ඒක ජීවත් වෙලා ඉන්න කාලේ පුහුණු කරන්න. අපි ජීවත් වෙලා ඉන්න කාලේ හොඳ දේ හොඳයි කියලා අගය කරන්න පුරුදු වෙච්ච තරමට තමයි අපට පින්කම් අනුමෝදන් වෙන්න පුළුවන්. හුඟක් දෙනෙක් පින්කම් කළා වුණාට අනුමෝදන් වෙන්න දක්ෂ නැහැ. ඒ අනුමෝදන් වෙන්න දක්ෂ නැත්තේ තමන් කරන පින්කම නම් හොඳයි හරි කියලා හිතනවා. හැබැයි අනුන් පින්කමක් කරනකොට ඕකේ මොකක් හරි අද පළුද්දක්ම තමයි දකින්නේ. මේ මිනිස් මනසේ ස්වභාවය ඒක. එක්ක හිතන ඔයගොල්ලෝ පින්කම් කළාට මෙහෙමනේ අර එහෙමනේ මොකක් හරි අදක් උදක් ඕකේ දකින්න. එහෙම නැත්තම් අහවලුන්නාවේ නැහැ කියලා ඒවට හිත නරක කරගන්න. එහෙම නැත්නම් ඕක තවත් හොඳට මෙහෙම කරන්න තිබුණානේ අතන කළා වැරදීනේ මෙහෙම කළා වැරදීනේ කියලා ඔන්න පොඩි දෙයක් අල්ලගන්න. මෙහෙම මොනවා හරි දෙයකින් අපේ මනස ඉක්මනින් කඩා වැටෙනවා. කඩා වැටීම තමයි වැඩිපුර සිද්ධ වෙන්නේ යමක හොඳ දේ දැකලා ඒ වටිනාකම දැකලා හිත සතුටු කරගන්නවා කියන එක ලේසි පාසු දෙයක් නෙමෙයි. ඒක දීර්ඝ කාලයක් පුරුදු පුහුණු කරන්නට ඕන විශේෂ ගුණයක්. එහෙම පුහුණු කරගන්න පුළුවන් නම් මැරෙන්නම ඕන නැහැ පින්නම ඕදන්නේ. මේ කරන ජීවිතේ අනුකරන ඕනම දෙයක් අපට සතුට සිතින් අනුමෝදන් වෙන්න පුළුවන්. අපි හිතමු පන්සලකට ගියා කියලා. අපට මල් ගෙනියන්නට බැරි වුණා. අපට තෙල් ගෙනියන්නට බැරි වුණා. අන් අය පහන් දැල්වනවා. අන් අය මල් පූජා කරනවා. දැන් අපට මොකද හිතෙන්නේ? අනේ මට තෙල් ටිකක් ගේන්න බැරි වුණානේ. මට මල් ටිකක් කඩාගෙන එන්න බැරි වුණානේ. එතනින්ද තැවෙනවා. ඉතින් තැවෙන්නේ මොකටද? අනිත් අය කරන පින්කම දිහා බලලා මේ බුදුරජාණන් වහන්සේට මේ අය මල් පූජා කරනවා. ඒක දැකලා සාදු සාදු ඒ වර්ණයේ ගුණය තථාගතයන් වහන්සේට පූජාවක් වේවා. එහෙම අපටත් හිත පහදවා ගන්න පුළුවන් නම් අනිත් අය කරන කුසලයක් අනුමෝදන් වෙන්න පුළුවන්. ඒ වෙනුවට ගොඩක් දෙනා කරන්නේ අනේ මට නෑනේ මට කරගන්න බැරි වුණානේ කියලා තැවෙන එකයි. ඇයි එහෙම වෙන්නේ? අපේ මනස පුරුදු වෙලා තියෙන්නෙම
ඕනෑම දෙයක් අල්ලාගෙන දුබල වෙන්නට, වික්ෂිප්ත වෙන්නට, ගැටෙන්නට, ඇද වැටෙන්නට තමයි වැඩිපුර පුරුදු වෙලා තියෙන්නේ. පහදින්නට, සතුටු වෙන්නට, අනුමෝදන් වෙන්නට, කුසල් කරන්නට අපේ මනස පෙළඹෙනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරන සුඛරාණි අසාධුනි අත්තනෝ අහිතානිච යම් වේ හිතංච සාධුංච සංවේ පරම දුක්ඛරා. තමන්ටත් අනුන්ටත් අවැඩ පිණිස හේතු වෙන දේවල් තියෙනවා නම් ඒවා බොහොම පහසුයි. කෑකෝ ගහන්න පහසුයි, බැන වදින්න පහසුයි, වාද විවාද කරගන්න පහසුයි, ආරවුල් ඇති කරගන්න පහසුයි, අමනාප වෙන්න පහසුයි. හැබැයි යම් වේ හිතංච සාධුංච සංවේ පරම දුක්ඛරා. තමන්ටත් අනුන්ටත් යහපත වෙනස පවතින දේවල් තියෙනවා නම් ඒවා ලෝකේ බොහොම අමාරුයි කරන්න. හොඳ හිත පවත්වා ගන්නවා කියන එක හරිම අමාරුයි. හිත නරක කර ගන්නවා කියන එක ලේසි. ඒ වගේම සුහදව ඉන්නවා කියන එක හරිම අමාරුයි. අමනාප වෙනවා කියන එක ලේසි. අනිත් කෙනෙකුගේ ගුණය දැකලා සතුටු වෙනවා කියන එක බොහොම අමාරුයි. දොස් දකින්නවා කියන එක බොහොම පහසුයි. මේ විදිහට අපේ මේ මිනිස් මනස එක මේ ගිහි පැවිදි කියලා වෙනසක් නැහැ. අපි කාගෙත් මනස දීර්ඝ කාලයක් සසරේ පුරුදු වෙලා තියෙන්නේ දොස් දකින්නට, කුණු කොඩවල් වල දකින්නට. ද්වේෂය, ක්‍රෝධය, ඇලීම, බැඳීම, හැපීම, කුහකකම, මාන්නය මේවට තමයි අපේ මනස ගොඩක් කල් පුරුදු වෙලා තියෙන්නේ. අනන්ත සසරේ විවිධ ආත්ම භාවවල අපි ඒවා බහුල පුහුණු කරලා තියෙනවා. ඒ බඳු මනසක් තමයි මේ මනුෂ්‍ය ලෝකයට ආපුහම අපි ගුණයට නැඹුරු කරන්න උත්සාහ කරන්නේ. කුසලයට නැඹුරු කරන්න උත්සාහ කරන්නේ. මුලදී ඒක ටිකක් දුෂ්කරයි. හැබැයි කලක් පුහුණු වෙනකොට අපිට දැනෙන්න ගන්නවා ඒකෙන් ලොකු යහපතක් සිද්ධ වෙනවා. ඒකේ ලොකු වටිනාකමක් තියෙනවා. ඒකෙන් හොඳක් සිද්ධ වෙනවා. Tamanටත් යහපත සිද්ධ වෙනවා. අනුන්ටත් යහපත සිද්ධ වෙනවා. මෙහෙම දකිනකොට අපි අමාරුවෙන් හරි නැවත කරන්න පුරුදු වෙනවා. අන්න එහෙම තමයි ටිකෙන් ටික අපේ මනස මේ ගුණ ධර්ම වලට නැමෙන්නේ. මහානම්නා කියලා පින්කම් කරන්න අපේ මනසත් පෙළඹෙන්නේ නැහැ එකවරම. දැන් පැවිද්දෝ ගැන කල්පනා කරලා බලන්නකො පැවිදි වෙච්ච හැමදෙනාම සදහැසිතින් කටයුතු කරනවා. එහෙමත් නැහැ ඉතින්. ඒ පැවිදි වුණා කියලා කෙස් කැපුවා කියලා සිවුර පෙරව ගත්තා කියලා ඇඳුම මාරු කළා කියලා සද්ධාව ගුණේ මතුවෙන්නේ නැහැ. ඒක කලක් පුහුණු කරනවා. උත්සාහයෙන් පුහුණු කරනවා. අමාරුවෙන් පුහුණු කරනවා. නිසා ගිහියා වුණත් පැවිද්දා වුණත් මේවා ලෙහෙසි පහසු දේවල් නෙවෙයි අමාරුවෙන් ප්‍රගුණ කරනවා. හැබැයි බැරි නෑ. අපි පුහුණු කළොත් අපි උනන්දු වුණොත් අපිට මේ ජීවිතේ ලොකු ප්‍රගතියකට එන්නට පුළුවන්. ඒක මම කියන්නේ වෙන කවුරුවක් කියන නිසාවත් පොත්වල තියෙන නිසාවත් නෙවෙයි අපේ ජීවිතය තුළ අපි බොහෝ කොට ප්‍රගුණ කරලා තියෙන නිසා. ගුණධම් වඩන්නට සදහැසිතින් අපි කටයුතු කරනවා නම් අපි කරන පින්කමක් ගෞරවයෙන් සද්ධාවෙන් හරියට කරනවා නම් ඒවෙන් අපේ ජීවිතයට ලැබෙන ශක්තිය මෙපමණයි කියලා අපිට ප්‍රමාණ කරන්න පුළුවන්. අපි එහෙම කුසල් කරන්න නැවෙනකොට අනිත් අය කරන කුසලයේ වටිනාකම් අපිට දෙගුණ වෙලා පෙනෙන්නට පටන් ගන්නවා. ඒ මිනිස්සුගේ ජීවිතවල ඕන තරම් අනුපාඩු තියෙන්නට පුළුවන්. ඒ කරන පින්කමේ ඕන තරම් අඩලුහුඩුකම් තියෙන්නට පුළුවන්. ඉතින් අපි මොකටද ඒව කරපින්නගන්නේ? අපිට ඒ කරන කුසලයේ හොඳ පැත්ත දකින්නට පුළුවන් නම් සතුටු සිතින් අනුමෝදන් වෙන්න පුළුවන්. අර පින්වතුන් අහලා ඇතිනේ අනාථපිණ්ඩික සිටුතුමා 54 කෝටියක් ධනෙ වියදම් කරලා චේතවන මහා විහාරය හදලා බුද්ධ ප්‍රමුඛ මහා සංඝරත්නයට පූජා කළා. දුප්පත් මිනිස්සෙක් සතයක්වත් වියදම් කරගන්න බැරි මිනිස්සෙක් මේක දැකලා සතුටු වෙනවා. මේ කොච්චර වටින පින්කමක්ද. සිටුවරේකට හැරෙන්න සාමාන්‍ය කෙනෙකුට මෙහෙම පින්කමක් ගැන හිතන්නවත් බැහැ. අනික කාටද මේ පූජා කරන්නේ? දෙවි මිනිසුන්ගේ පූජා සත්කාර ලබන්න සුදුසු බුදුහාමුදුරුවෝ. මොන තරම් වටින පින්කමක්ද. මෙහෙම පින්කමක් දකින්නත් අපි මොන තරම් පින් කරලා තියෙනවද? අන්නේ මිනිස්සයා අවංකවම සතුටු වුණා. ඒ කුසලයේ නිසා සඳහන් වෙනවා අනාථපිණ්ඩික සිටුතුමා 54 කෝටියක් වියදම් කරලා ඒ පින්කම කරලා දේවාත්මය උපන්න අර මිනිස්සයා හිත පහදවාගෙන අනුමෝදන් වෙලා මහානුභාව සම්පන්න දේවතාවෙක් කියලා උපන්නා. එහෙනම් ඉතින් සල්ලි වියදම් කරන්න ඕනේ නැහැ නේ. ඒවා පැත්තකින් තියලා හිත පහදවා ගත්තාම ඇතිනේ කියලා කෙනෙකුට හිතෙන්න පුළුවන්. හිත පහදවා ගත්තාම ඇති. හැබැයි සල්ලි වියදම් කරන්න ඕන තැන වියදම් කරන්නත් සිද්ධ වෙනවා. ඒක මසුරුකමට එහෙම හිතනවා නම් හොඳ නැහැ. හැබැයි වියදම් කරන්න ඕන තැන වියදම් කරනවා. හැබැයි සල්ලි වියදම් කරනවා කියන එක නෙවෙයි පින්කම කියන්නේ.
ඒක ගැන නිවැරදිව කල්පනා කරන්න, නිවැරදිව හිතන්න, ඒකේ තියෙන වටිනාකම්, ගුණාත්මකකම් තේරුම් ගන්න. අපි කරන දේ ලෝකෙට සිද්ධ වෙන යහපත, ඒකෙන් ලැබෙන වටිනාකම් තේරුම් ගන්නට තමයි කුසලයේ ශක්තිය. ඒ ගැන සතුටු වෙන්න තමයි ඒ කුසලයේ වඩා ප්‍රබල වෙන්නේ. ඉතින් එදා ඒ දුප්පත් මිනිසයා ඒ විදිහට ඒක අනුමෝදන්. හැබැයි තව සමහරව ඉන්නවා හොඳ පින්කම් දැකලා අපෝ යොච්චර වියදම් කරන්නේ මොකටද උඹට? එහෙම අර අනුන් කරන පින්කම් තමන්ගේවත් සතයක්වත් වියදම් වෙන්නේ නැහැ. මේ අනුන් කරන එකටවත් හිත පහදවා ගන්න බැරි අය උන්ට බුදුහාමුදුරන්ගේ කාලෙත් එහෙම අසත්පුරුෂ මහා දානයක් දුන්නා කොසල් රජුරු මේක ගැන හිත නරක කරගත්තු මිනිස්සු හිටියා. හිත පහදවා ගත්තු අයත් හිටියා. කොසල් රජුරුවන්ගේම අමාත්‍යවරු දෙන්නෙක් හිටියා. එක්කෙනෙක් කල්පනා කරනවා මේ රජුරුවන්ට පිස්සුද මන්ද මේ තරම් වියදම් කරන්නේ. ඒ මොකද රජුරු එක දවසට 14 කෝටියක් වියදම් කළා මේ දානෙට. 14 කෝටියක්. බුදුහාමුදුරුවෝ ප්‍රමුඛ 500ක් වික්ෂුන්ට දන් දෙන්න එක දවසට 14 කෝටියක් වියදම් කළා. ඉතින් බැලුවම ඇත්තනේ කතාව 500කට කන්න දෙන්න 14 කෝටියක් මොකට වියදම් කරනවා. මේ අමාත්‍යවරු එහෙම කල්පනා කළා මේ පින්කම ගැන හිතනවා. හැබැයි තා අමාත්‍යවරේ අනේ මොන තරම් වටිනවද මෙහෙම මහා පින්කමක් දකින්නටවත් ලැබිච්ච කියලා හිත සතුටු කරගන්නවා. පස්සේ රාජ්‍යරුවන්ට මේ ගැන ආරංචි වෙලා අර හිත පහදවාගත්තු අමාත්‍යවරයාට කතා කරලා බොහෝ තාන්න මාන දුන්නා. තමසෙට පුළුවන් සත්පුරුෂ මනසක් තියෙනවා අනුන් කරන පින හරි අනුමෝදන් වෙන්න තරම් සත්පුරුෂයෙක්. ඒ නිසා මේවත් අරගෙන සුවඳින් සුවසේ ජීවත් වෙනවා කියලා ඒ මනුස්සයාට තෑගි බොරුදුනා. අර හිතන රක් කරගත්තු දුෂ්ට මනුස්සයාට කතා කරලා කියනවා ඔබ වගේ අසත්පුරුෂයෙක් මගේ රාජ්‍යයවත් ඉන්නට එපා. මගේ අසුරට සුදුස්සෙක් නෙවෙයි කියලා පිටුහල්ලා. දැන් එතන මේකේ විපාක ලැබුණා. ඒ අනුන් කරන කුසලයට සතුටු වෙච්ච එකෙන් බොහෝ සම්පත් එවෙලෙම ලැබුණා. හිතතරක් කරගත්තකින් රටේ ඉන්නටවත් නැතුව අමුදරුවන් අහිමි වෙලා ධන සම්පත් අහිමි වෙලා වහනෙක් හැටියට පිටරටකට පිටුවහල් වෙන්න කිසි. එන්නේ කුසලයට හිතතරක් කරගැනීමේ දෝෂය. ඒක අකුසලයක්. කුසලයට හිත පහදවා ගැනීම ඒ බඳුම මහ කුසලයක්. ඒකයි අනුමෝදන් වෙනවා කියලා. ඒ නිසා සත්පුරුෂෝ එදත් කුසල අනුමෝදන්. අදත් අනුමෝදන් වෙනවා. අසත්පුරුෂෝ එදත් පින්කම් ගැන හිත නරක කරගත්තා. අදත් ඕන කෙනෙකුට හිත නරක කරගන්න පුළුවන්. මට මතකයි අපේ පන්සලේ අපේ නායක හාමුදුරුවන්ගේ වැඩිහිටි ගෝලයෙක් හිටියා. උන්වහන්සේ අපවත් වෙච්චලා 3 මාසේ දානයක් දුන්නා 159. ඒ දානේ දැකලා එක තරුණේ කියලා තිබුණා මේ තියන අයටම දෙන්නේ. මේ හාමුදුරන්ට ඔය තරම් වියදම් කරලා දෙන්නේ අහවල් දෙකද? මොකද හාමුදුරන්ට කන්න නැද්ද? ඕනතරම් දානේ හම්බ වෙනවා. ඒ තියන තරටම තමයි ගොඩ ගහන්නේ. ඔය සල්ලි ටික ගෙනිහින් අර දුගී මගීන්ට දන් දුන්නා නම් නැති බැරි කෙනෙකුට දුන්නා නම් කොච්චර හොඳද? බැලුවට මේක හොඳ සත්භාවයෙන් කරන කතාවක් වගේ නේ අපට පේන්නේ. හැබැයි මෙතන මොකද්ද තියෙන්නේ? ඊර්ෂ්‍යාව. හොඳ දේ අනුමත කරන්නට බැරි. ඒ දුප්පතුන්ට දෙන එක නරක දෙයක් නෙමෙයි පින්නත්. දුප්පතුන්ට දෙන එක හොඳ දෙයක්. හැබැයි දුප්පතුන්ට දෙන එකත් හොඳයි, පොහොසතුන්ට දෙන එකත් හොඳයි. දීම අපිට ප්‍රතික්ෂේප කරන්න බෑ. දුප්පතුන්ට දෙන්නට කියලා අපි පොහොසතාට එහෙම නැත්නම් සත්පුරුෂයාට එහෙම නැත්නම් ගුණවතාට දෙන එක වළක්වන්න හදනවා නම් අන්න එතනයි ප්‍රශ්නේ තියෙන්නේ. දුප්පතාට දෙන එක වරදක් නෑ. දුගියාට දෙන එක වරදක් නෑ. හැබැයි පැවිද්දාට දෙන එක වළක්වලා දුගියාට දෙන්න හදනවා නම් එතන තියෙන්නේ අසත්පුරුෂකම. එතන තියෙන්නේ ඊර්ෂ්‍යාව. ඊළඟට අපි කියනවා නම් ඔය දුප්පත් මිනිස්සුන්ට දුන්නට නන්න ඔය මිනිස්සු කපටේද කෛරාටිකයෝද මොකුන්ද කියලා කවුද දන්නේ? ඔයිට වඩා වටිනවනේ හාමුදුරුවන්ට දෙන එක. අර පන්සලේ හාමුදුරුවන්ට ගිහින් දීපල්ලා කොයිට වඩා පෙන්සිල් දෙනවා. අර දුගියට දෙන එක වළක්වලා හාමුදුරුවන්ට දෙන්න හදනවා නම් ඒක සත්පුරුෂකමක් නෙමෙයි. හාමුදුරුවන්ට දෙන එක හොඳයි. හැබැයි අර අසරණෙන්ට දෙන එක වළක්වලා ඒක නවත්තලා එහෙම දෙන එක ඒක සත්භාවයක් නෙමෙයි. එතන තියෙන්නේ මොකක් හරි මනසේ ගැටලුවක්. ඒ නිසා පින්කම් කරනකොට අපි පරිස්සම් වෙන්නට ඕනේ. අපි කැමති කෙනෙකුට දෙන්නට පුළුවන්, ගුණවතුන්ට දෙන්නට පුළුවන්. ඒක හොඳයි. සිල්වතුන්ට දෙන්නට පුළුවන්. ඒක හොඳයි. හැබැයි නැතිබැරි මිනිස්සුන්ට දෙන්න ඕනේ. නැතිබැරි මිනිස්සුන්ට දෙන්න ගිහිලා සිල්වතාට දෙන එක වළක්වනවා නම් ඒකත් අපරාධයක්.
සිල්වතාට දෙන එක වළක්වලා නැති බැරි මිනිස්සුන්ට දෙනවා නම් ඒකත් අපරාධයක්. අපිට පුළුවන් අවස්ථාවේ ලැබුණු අවස්ථාවේ අපි කාටවත් දෙන්නට ඕන. ඒකයි සත්භාවය කියන්නේ. හැමතිස්සෙම අපිට දෙන්නට බෑනේ, තියෙන වෙලාවටනේ දෙන්නේ. ඒ වගේම අවශ්‍යතාවයක් තියෙන වෙලාවටනේ දෙන්නේ. නිසා දන් දීමේදී අපි විචක්ෂණ වෙන්නට ඕනේ. තන නොතන හඳුනාගෙන පුද්ගල වෙනස හඳුනාගෙන අපේ හිත නරක කරගන්න තු කුසල් කරා. එහෙම පුළුවන් නම් හාමුදුරුවන්ට දීලත් අපිට කුසල් කරගන්නට පුළුවන්. දුගියාට දීලත් කුසල් කරගන්න පුළුවන්. හාමුදුරුවන්ගේ පැත්ත විතරක් ගන්න මනුස්සයා හාමුදුරුවන්ට දීලා කුසල් කරගන්නවා. හැබැයි දුගියාට දෙනකොට විතරක් කරගන්න. ඒ මනුස්සයා එක්කදී අකුසල් කරගන්නවා. දුගියට දෙන්නට කැමති මිනිස්සයා දුගියට දීලා කුසල් කරගන්නවා. ඒව දැකලා කුසල් කරගන්නවා. හැබැයි හාමුදුරුවන්ට දෙනවා දකින්නකොට හිත නරක කරගන්නවා. ඇයි මනස සමබර කරගන්න ශක්තිමත් නැති නිසා. එහෙම මිනිස්සුන්ට පින් අනුමෝදන් වෙන්න පහසු නෑ. අනිත් අය කරන ඒවා දිහා බලාගෙනත් හිත නරක කරනවා. එතකොට අපි දවසක් බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් මහා පහන් පූජාවක් කළා. හැබැයි මේ පහන් පූජාව කළේ තෙල් බොහොම මිල අධික කාරණා. ඒ පහන් පූජාවට තෙල් ලීටර 30-40ක් අපි ගෙනලා මුළු මළුවම විදුලි ආලෝක දැල්වන්න නැතුව පහන් ආලෝකයෙන්ම ආලෝකමත් කරනවා. මට මතක හැටියට අපේ පැවිදි වෙච්ච දිනයකද කොහෙද. ඉතින් ඒක තරුණයෙක් කියලා තිබුණා. ඔය මේ මිලාදික කාලේ තෙල් මෙච්චර නාස්ති කරලා එක පහනක් පත්තු කරනවා මන්දිද? ඔය තරම් මොකටද නාස්ති කරන්නේ? දුප්පත් මිනිස්සුන්ට පාන් ගන්න දුන්නා නම් මොකද ඔය සල්ලි. ඉතින් මොකද්ද මේ මනස ඇතුළේ ඇති වෙන්නේ? බොහෝම සාධාරණ, බොහෝම සමාජ හිතවාදී, බොහෝම ධාර්මික අදහසක් වගේ තමයි පිටින් බලවහම තේරෙන්නේ. නමුත් අර යමක් වළක්වන්නට යෝජනා කිරීම ඒතරම් උසස්දයි. අපේ ශාසන ඉතිහාසයේ මේවට ඕන තරම් කතා ප්‍රවෘත්ති තියෙනවනේ. පෙරේක් සසුනක බුදුරජාණන් වහන්සේ පිරිනුවන් පෑ අවස්ථාවේ උන්වහන්සේගේ ධාතුන් වහන්සේලා එකටම ඒක ඝනව පැවතුණා. ඒ බුදුරජාණන්ගේ අදිෂ්ඨානයේ මතය සිද්ධ වෙනවා. විසිරෙන්න අදිෂ්ඨාන කළොත් කුඩා කැබලි වලට විසිරෙනවා. බොහෝ දෙනාට ගෙනihin තැන තැන්පත් කරගෙන වැඳුම් පිදුම් කරනවා. ගෞතම බුදුහාමුදුරන්ගේ ශරීරයේ භස්මාවශේෂ එහෙමයි. ඇතැම් බුදුරජාණන් වහන්සේලා අදිෂ්ඨාන කරනවා ඒක ඝනව පවතින. එතකොට එහෙමම අස්ති පංජරය ඇට සැකිල්ල එහෙමම ඒක ඝනව පවතින. එතකොට ඒ සියල්ලම එකටගෙන එක් තැනක තැන්පත් කරන මහා දාගෙවත් විමතියි. එතකොට මේ බුදුරජාණන් වහන්සේගේ ධාතු චෛත්‍ය ඉදි කරන්නට රාජරාජ මහා මාත්‍යවරු සියලු දෙනා එකතු වෙලා රන් ගඩොල් වලින් මේ චෛත්‍ය ඉදි කරන්නට තීරණය කළා. ඒ ලෝකෙටම එකයි. ආය තව තැනක හදන්නට විදිහක් නැහැ. ඒ නිසා සියලු දෙනා එකතු වෙලා රන් ගඩොලින් මේක හදන්න සමහරු කල්පනා කරන යොදුන් 4ක් උසට හදමු. සමහරු කියනවා නෑ යොදුන් 5ක් උසට හදමු. නෑ යොදුන් 3ක් උසට හදමු. මෙහෙම එක යෝජනා. පස්සේ දැන් මේ කර්මාන්තේ කරන්න මූලික බාසුද්ධ කෙනෙක් රන්කරුවේ තීරණය කරගත්තා. හැමෝටම මේක කරන්න බෑ. පස්සේ දැන් එයා තමයි ප්‍රධානියා. එයා මූලික වෙලා තමයි කරන්නේ. පස්සේ දැන් එයාට ප්‍රධානත්වයේ තියෙනවනේ. එයා යෝජනා කළා. ඔච්චර ලොකුවට හදලා කොහොමද නඩත්තු කරන්නේ? ඒ නිසා යොදුනක් උසට හදපුවාම ඇති. Tamanගේ බලය පාවිච්චි කරලා තීරණය කළා යොදුනක් උසට හදන්න. යොදුනක් කියලා කියන්නේ සෑහෙන උසක්. යොදුන කියන එක ධර්මයේ දක්වන්නේ සතපු 16ක්. සතපු 4ක් ගව්වයි ගව් 4ක් යොදුනයි. සතපු 16ක් උසට. ඉතින් ඒකත් සුබපටු එකක් නෙමෙයි. හැබැයි මේ යොදුන් 4ක් 5ක් හදන්න හදපු එක තමයි මේ ප්‍රමාණයට මිටික. ගුණෙන් ප්‍රමාණ කළ නොහැකි තථාගතයන් වහන්සේ වෙනුවෙන් ඉදි කරන දේ. තමන්ගේ බලය පාවිච්චි කරලා අඩු කිරීමේ හීන කිරීමේ කර්ම විපාකය උපදින ආත්ම භාවවල සියලු දෙනා අතරේ කැපී පෙනෙන මිටි භාවයක් ඇතුව ඒතරතාව. ගෞතම බුද්ධ ශාසනයේ පෙර වැඩු මනසක් ඇති නිසා විදර්ශනා වැඩුව නිසා ප්‍රඥාව අවදි කළ නිසා මේ සසුනේ රහත් වුණා. හැබැයි තා මිටි ශරීරයක්. උන්වහන්සේගේ නම බද්දිය කොට නිසා මිටි නිසා ලකුණ්ඨක බද්දිය කියලා නම. එතකොට බොහෝ දෙනා දායකකාරකාදීන් ආපුවෙන් පස්සේ ඉතින් මේ පුංචි එකානේ කියන ඇඟිල්ලෙන් යනවා කොහොමද බත් කෑවද? කොහොම කියලා. ඒ පොඩි එකානේ හැබැයි රහතන් වහන්සේ. අර ඇඟිල්ලෙන් යනවා ඒගොල්ලොත් යම් කර්මයක් කරගන්න.
හැබැයි ඉතින් එහෙම වුණේ මොකක් නිසාද? අනුන් කරපු කුසලයට බාධා කරලා ඒක අහුරලා ඒක මිටි කරලා. ඉතින් ඒ නිසා කුසල දහම් කිරීම සතුටින් අනුමෝදන් වෙනවා කියන එක ලේස් පාස් වැඩක් නෙමෙයි. හැබැයි මෙහෙම කිව්වහම සමහරව අවිචාරවත් කුසල් කරන්න ඉදිරිපත් වෙනවා. දෙනවා නම් දෙන්න. තියෙන දේ ඔක්කොම දෙන්න. තමන්ට නැති වෙනකන් දෙන්න. එහෙම එකක් නෙමෙයි මේකෙන් අදහස් කරන්නේ. ඉතින් තමන්ට නැති වුණොත් තමන්ට දිවි පවත්වන්න බැරි වුණොත් කොහොමද එතනින් එහාට දන්නේ? සතමන්ට වගකීමක් තියෙනවා පවුල නඩත්තු කරන්න, බිරිඳ, සැමියා, දරුවන්, අම්මා තාත්තා නඩත්තු කරන්න පුළුවන් ප්‍රමාණයක් තමන්ට තියෙන්න ඕනේ. එහෙම තියාගෙනයි දෙන්න ඕනේ. එහෙම නැත්නම් ඉතින් තමන්ගේ අතපය කඩාගත්තා වගේ සියල්ල අහිමි කරගත්තොත් ඉන් එහාට කොහොමද අපි ලෝකේ රකින්නේ? ඒ නිසා අපි අවිචාරවත්ව දන් දෙන්නට කියනවා නෙමෙයි. අවිචාරවත්ව පින්කම් කරන්න කියනවා නෙමෙයි. හැබැයි තව කෙනෙක් ශක්ති ප්‍රමාණයෙන් කරනවා නම් ඒක අහුරන්නට, ඒක බාධා කරන්නට, ඒක නවත්වන්නට, ඒක වළක්වන්නට කටයුතු කරන එක හොඳ නෑ. අවිචාරවත් භවයේ ආදීනවේ කියා දෙන්න ඕන. මෝඩකමට පින්කම් කරන ඒවා තියෙන දුර්විපාකත් අපි පැහැදිලි කරලා දෙන්න. ඒක වෙනම කතාවක්. ඒ අපි උත්සාහ කරන්නේ ප්‍රඥාව අවදි කරන්න. හැබැයි කොහොම කරනවද කියන එක තීරණය කරන්නේ ඒතකයි. මම කරන පින්කම් මම තීරණය කරනවා. අනිකා කරන පින්කම් අනිකා. එතකොට තව කෙනෙක් කරන හොඳ පින්කමක් දැකලා අපට හිත පහදවා ගන්න නම් ඒ තරම් සත්භාවයක් අපේ මනසේ තියෙනවා. ඉතින් මේක මැරිලා ගිහින් ඇති කරගන්නට පුළුවන් හැකියාවක් නෙමෙයි, ජීවත් වෙන කාලෙම මේ හැකියාව ටික පුහුණු කරගන්නට ඕනේ. කමක් නැහැ කොච්චර අඩුපාඩු තිබුණත් මේ මිනිස්සු මේ හොඳ වැඩේ කරනවනේ. කොයිතරම් දුර්වලකම් තිබුණා වුණත් මේ මිනිස්සු මේ පින්කම කරනවනේ. අන්න එහෙම අපි කෙනෙකුගේ හොඳ දකින්නට අපේ මනස පුහුණු කරගන්න. එහෙම පුරුදු කරගත්තොත් අපිට මේ සමාජයට ගොඩාක් උදව් කරන්න පුළුවන්. සමාජය ගුණාත්මක කරන්න. දැන් බලන්න මේ සමාජයේ සමහරව කියනවානේ මේ සමාජයෙන් එන්න පිරිහෙනවා, දුරාචාරය වැඩි වෙනවා. මෙහෙම කියන මිනිස්සුම අපි හිතමු මත්පැනට ඇද්දැහි වෙලා හිටපු මිනිස්සේ දීර්ඝ කාලයක් බිබී ඉඳලා එක දවසක් පන්සල් ආවා කියලා. අනිත් අය මොකද මේ මිනිස්සයාට කියන්නේ? මොකද අද පන්සල මතක් වෙලා. අද මොකද මේ පැත්තේ? සුදු කොඩි දැක්කද? ගොක්කොල දැක්කද? මෙහෙම තමයි අහන්නේ. එතකොට දැන් අර මනුස්සයාට ඇති වෙන මනෝභාවය මොකද? ආයේ ජීවිතේටවත් පන්සල් යන්නට හිතෙන්නේ නැහැ. මේ මනුස්සයාට මොකද අර ඇති වෙන ලැජ්ජාවත් එක්ක. ඕන මනුස්සයෙකුට ආත්මගරුත්වයක් කියන එකක් තියෙනවා. තමන් ගොඩනගා ගන්න ප්‍රතිරූපයක් තියෙනවා. ඊට පස්සේ මේ මනුස්සයා පන්සලෙන් ඈත් වෙනවා. ආයෙත් අර බේබදුකමට බැහැෙනවා. එතකොට කවුද මේ මනුස්සයා ඇදලා බිමට දෙන්නේ? සමාජයේ විසින්මයි. අනික් අතට කියනවා කෝ මේ සමාජයේ කාටද ගුණධර්ම වඩන්න ඕනකම තියෙන්නේ? එන්නම පිළිගෙනවා. එන්නම විනාශ වෙනවා. කෝ මේ මිනිස්සුන්ට හැදෙන්න ඕනකමක් නැහැනේ. එහෙම කියන අපි අනිත් අතට නැගිටින්න හදනකොට අර විදිහට උසුළු විසුළු කරලා හදනවා. මේක වෙන තැනක නෙමෙයි. අපේ තාත්තා සම්බන්ධව මම හොඳටම අත්දැක්කා. අපේ තාත්තා ජීවිත කාලේ හැමදාම මත්පැන් බීපු කෙනෙක්. අවසාන කාලේ මම තාත්තට යෝජනා කළා තාත්තා දැන් ඉතින් අපේ පවුලේ ඔක්කොම නවදනේ මම බාලම මම මහාන වුණා අනිත් අය ආවාහලා කරලා දීලා ඉඩ කඩම් බෙදලා දීලා දැන් ඉතින් තාත්තා ඔය ඕවමත්තෙම නැහුණා මදයි දැන් ඉතින් මේ පන්සලට ඇවිල්ලා පිනක් දහමක් කරගෙන හාමුදුරන්ට පස්තාන කරගෙන ටික කාලයක් ඉන්නකෝ කියලා මම යෝජනා කරා. හැබැයි මං හිතුවේ නෑ ඒක තාත්තා පිළිගන්නේ කියලා. තාත්තා ඒක පිළිගත්තා. පිළිගන්න පන්සලේ ඇවිත් නැවතුණා. නැවතිලා අර මත්පැන් බීම ආදී සම්පූර්ණයෙන් නවත්තලා අවුරුදු 9ක් තාත්තා හාමුදුරන්ට පස්තාන කරමින් බොහෝ කුසල් කරගත්තා. ඉතින් තාත්තා මේ මත්පැන් බීමෙන් වැළකුණාට පස්සේ ඔය මගුල් ගෙවල් වලට හරවට මේවට ගියන් පස්සේ අපේම මාමලා අපේම ඥාති තාත්තට කියනවා ඉතින් දැන් මෙයා උපාසක මහත්තයානේ. දැන් මෙයා ඉස්සර වගේ නෙමෙයි දැන් එයා පන්සලේනේ. ඔන්නම තමයි කතාව. එතකොට මොකද්ද මේකෙන් ඇති කරන්නේ? මිනිස්සුෙකුට ගුණධර්ම වඩන්න සහයත්ව මේ දෙන්නේ. හැමතිස්සෙම කකුලෙන් අදිනවා. මිනිස්සේ ගුණයක් වඩන්නට උත්සාහ කරනකොට ඇදලා බිම දාලා පා ගන්නට උත්සාහ කරනවා. හැබැයි වැටිලා ඉන්නකොට ඕන් ඉන්න තර පේනවද හැටි? අනිත් අතට චෝදනා කරනවා. එයි මෙහෙම වෙන්නේ මිනිසුන්ට සත්භාවයෙන් සත්පුරුෂ භාවයෙන් කරනවා වෙනුවට හොඳ දේ මතු කරනවා වෙනුවට මේ මිනිස් මනස වැඩි හරියක් පුරුදු පුහුණු වෙලා තියෙන්නේ අගුණය දකින්නට නරක දකින්නට අනුන්ගේ කුණු අවුස්සන්නට කුණු හොදන්නට ඒවම ආහාර ඒවම අවුස්ස තමනුත් කුණු නාන්නට තමයි හැමතිස්සෙම පුරුදු වෙලා තියෙන්නේ. අන්න එහෙම නිකන් කුණු වෙච්ච සිත් බොහෝ දෙනාට තියෙනවා.
අපේ මනසේ උනත් මේ නෂ්ටාවශේෂ තියෙන්නට පුළුවන්. තේරුම් අරගෙන පරිස්සමෙන් ඒවා අයින් කරගෙන අඩු කරගෙන තව කෙනෙකුගේ හොඳ දකින්නට හොඳ අගය කරන මට්ටමට හොඳට උදව් කරන මට්ටමට නරකින් ගොඩ ගන්න පුළුවන් මට්ටමට අපේ මනස පුහුණු කරන්න. අපට පුළුවන් නම් අර මනුස්සයා ජීවිත කාලෙම මත්පැන් බිබී ඉඳලා හරි එක දවසක් සිල් ගත්තා නම් ඇයි අපට අගය කරන්න බැරි? අනේ මේ එක දවස් හරි සිල් ගන්න අපේක කොච්චර වටිනවද? ඊළඟ මාසෙත් එන්න මේක නවත්තන්න එපා. අපි උදව් කරන්න. කොච්චර වටිනවද අපේක? එක දවසක් හරි. ඊටු දවස් 29ම බිව්වත් කමක් නැහැ. මේ එක දවසේ පන්සල් යන්න. මෙහෙම ඇගීමක් කරන්න පුළුවන් නම් ඒ මනුස්සයා ඊළඟ දවසේ පන්සලට එනවා. මෙහෙම වාර කිහිපයක් එනකොට අපට පුළුවන් දැන් ඉතින් පොයි දවසට කල්ලාතුන දවසේවත් බීම නවත්තන්න. ඊටු දවස් 28ම බිව්වත් කමක් නැහැ. සිල් ගන්න එනකොට ඉස්සරින් දවසේ බොන්න එපා. ඒක හොඳ නෑ. ඒ දවසේ රැකෙන්න. මෙහෙම කිව්වොත් ඒ මනුස්සයෙක් උත්සාහ කරලා බලනවා. එතකොට මේ මනුස්සයා මාසෙට දවස් 2ක් බොන්න නැතුයි. මෙහෙම පුහුණු කළොත් අපිට තව මනුස්සයෙක් හොඳ මගට ගන්නට පුළුවන්. ඇයි අපිට එහෙම අත දෙන්නට බැරි? ඒ බඳු සත්භාවයක් අපි තුල නැත්නම් අපට ගොඩ යාමකුත් නැහැ. සමාජයෙන් ගොඩ ගන්න පුළුවන් කමකුත් නැහැ. අවසානයේ අපිම චෝදනා කරන ඕම් මිනිස්සුන්ගේ හැටි එන්නම පිළිගෙන ගුණධම් සෝදාපාලුවට යනවා. මේ මිනිස්සුන්ට නම් කොච්චර කිව්වත් වැඩක් නැහැ. කවදාවත් හදන්න බෑ. ඉතින් මේ අබුද්දස්ස කාලේ හැටි තමයි. ඉතින් ඔහොම කිය අපි පශ්චාත්තාප වෙනවා. එහෙම වෙන්නට ඕනේ නෑ. තවමත් මිනිස්සුන් ගොඩ ගන්නට පුළුවන්. තවමත් හදන්නට පුළුවන්. අපේ ජීවිතේ අපි එහෙම බොහෝ මිනිස්සුන් හදලා තියෙනවා. මට බොහෝ වෙලාවට ධර්ම දේශනා සඳහා යන්නට උදව් කරන මහත්මයෙක් ඉන්නවා. එතුමන්ගේ වාහනේ මට කොහේ හරි යන්නට ඕන කිව්වොත් එතුමා මට යෝජනා කරලා තින්නේ හාමුදුරනේ කොහේ හරි බණකට යනවා නම් වාහනයක් නැත්තම් මට කියන්න. එතකොට තමන්ට දහසක් වැඩ තිබුණා. තමන් බයිසිකලේ ගිහිල්ලා ඒවා කරගන්නවා. කවුරු හරි යොදවලා වාහනේ මට එනවා. එයි මේ කුමක් නිසාද? ඒ තනත්තා ජීවිත කාලෙම මත්පැන් වලට ඇබ්බැහි වෙලා තනි කරම නැත්තටම නැති වෙලා හිටපු කෙනෙක්. යාළු මිත්‍රයොත් එක්කලා හිත හොඳ කෙනෙක්. ඒ නිසා අරයා කතා කරපුවාමත් යනවා, මෙයා කතා කරපුවාමත් යනවා, බෑ කියන්න බෑනේ. ඔය විදිහට අපේ මොළොක් බව අනිත් අය ඉදිරියේ නිවටකමක් බවට පත් කරගන්නවා සමහර. ඒ වැඩි හිත හොඳ කරනවා. ඕනම ගිහිල්ලා මුළු ජීවිත කාලේ ඒ තනත්තා ඇබ්බැහි වෙලා හිටිය උදේ ඉඳන් රැ වෙනකම් දීපු. තමන් මෙතනත් හිත හොඳ කෙනා කියලා දන්න නිසා අනිත් ඔක්කොම මත්පැන් ටිකක් බොන්න උනම මෙයාට තමයි කතා කරන්නේ. ඔක්කොටම අරන් දෙනවා. දසාතේ ණය වෙලා කරන රැකියාව හරියට කරගන්නට නෑ. පවුලේ හැම විටම ප්‍රශ්න අර්බුද. මේ මහා ප්‍රශ්න ගොඩක් අතරේ ඒ අම්මා නැවත උත්සාහ කළා ඒ දරුවා අපට සම්බන්ධ කරවන්න. කොහොම හරි ඔහොම ගිහිල්ලා කීප වරක් ගිහිල්ලා දවසක් බීගෙන ආවා. ඉතින් ධන ගහලා වැඳලා හාමුදුරනේ මට ටිකක් කතා කරන්න ඕනේ කියලා මාත් කිව්වා. මම මහත්ව කතා කරන්න පුළුවන් තත්ත්වයක නෙමෙයි නේ. බීපු නැති වෙලාවක එන්න කතා කරා. පස්සේ කිව්වා හාමුදුරනේ මට සමා වෙන්න. මට බීලා ආවේ නැත්තම් මේ ටික කියා ගන්න බෑ. ඒ නිසායි මම බීලා ආවේ. ඒ නිසා මට මේ ටික කියන්න ඉඩ දෙන්න. මම කහා කමක් නැහැ නේද කියන්නකො මොකද්ද කියන්න තියෙන්නේ කියලා. හාමුදුරනේ මාව ගොඩ ගන්න මේක. මට මේකෙන් නැගිට ගන්න බෑ. මට මේකෙන් ගොඩ එන්න බෑ. මට ගොඩ එන්න ඕනකම තියෙනවා. නමුත් මට ඒකට හයිය නැහැ. මට උදව් කරන්න. පස්සේ මම කිව්වා අනිත් මිනිස්සු බීමත්කමින් වළක්වා ගැනීමේ ආශ්චර්යයක් ප්‍රාතිහාර්යයක් මා ළඟ නැහැ. හැබැයි Tamanට නැගිටින්න ඕනේ කියලා හිතෙනවනම් මම අත දෙන්නම්. නැගිටිනවද නැද්ද කියන එක තමන්ගේ වැඩක්. මට උදව් කරන්න පුළුවන්. මේ නැගිටින්න බෑ. ඒක තමන්ගේ වැඩක්. තමන් නැගිටින්න ඕනේ කියලා කියනවනම් මම උදව් කරන්න. පස්සේ ඔහු කිව්වා හාමුදුරනේ මට උදව්වක් හැටියට මගේ වාහනේ බණකට යන්න ඕන වෙනකොට මට කතා කරන්න. මම ඉතින් හිතුවේ නෑ මේ බීගන ඇවිල්ලා මේ කියන කතා මේ මනුස්සයා කීයටවත් කරයි කියලා. ඒ මනුස්සයාගේ හැටි බලන්න මම එවලම කිව්වා එහෙනම් මට අනිත් ගමනක් යන්න තියෙනවා උදේ 6 වෙනකොට පන්සලට එන්න. මේ තරහත් අයදා බොහොම සතුටින් ගෙදර ගිහිල්ලා අම්මටත් කියලා නෝනටත් කියලා දරුවන්ටත් කියලා අනිද්දා උදේ 5ට මට අවදි කරන්න උදේ 5 වෙනකොට නැගිටලා නාලා බිරිසුදු වෙලා සුදු ඇඳුමෙන් සැරසිලා 6 වෙනකොට වාහනේ අරගෙන පස්සට මම ඒකෙන් තේරුම් කරගත්තා මේ මිනිස්සයා යම් ප්‍රමාණයකින් හදන්නට පුළුවන් කියන දේ අහන මිනිස්සු. එතන ඉඳලා මම උදව් කරන්න පටන් ගත්තා. හැබැයි උදව් කරා කියලා එක පාට බීම නවත්තන්න පුළුවන් වුණේ නෑ. ටික කාලයක් බීම නවත්තලා ඉන්නවා ආයෙත් හොතටම බොන්න පටන් ගන්නවා.
ආයෙත් මොනවා හරි දෙයකට වැටිලා මහා අපකීර්තියක් ඇති කරගන්නවා. ඒ කාලේ හාමුදුරුවන්ගෙන් මම බැනුම් ඇහුවා, මිනිස්සුන්ගෙන් මම බැනුම් ඇහුවා. ඇයි සුදස්සි හාමුදුරුවෝ මෙහෙම බේබද්දෙක් ඇසුරු කරන්නේ? ඇයි මෙහෙම පවුකාරයෙක් ඇසුරු කරන්නේ? ඔය වගේ මිනිස්සු ඇසුරු කරන්න වටිනවද? ඔය වගේ මිනිස්සු මහා අපරාධකාරයෝ නේද? ඒ තනත්තාගේ නම කියනකොටම කවුරුත් දන්නවා හොඳට හොඳයි නරකට නරකයි. කියපු ඕනම දෙයක් කරන්න පුළුවන්. ඒ જાතියේ මිනිස්සු. ඇඟපත දිහා බැලුවා එහෙමයි, වැඩ බැලුවත් එහෙමයි, පින්පව් කියලා අය දෙකක් නැහැ, හිතිච්ච දේ කරනවා. ඒ මට්ටමට. හැබැයි මේ මිනිස්සයා අතහරින්නට මම හිතුවේ නෑ. ඇයි? ඒ මිනිස්සයාගේ ගුණයක් මම දැක්කා. කියන දේ තුල ටික ටික හරි පවතින උත්සාහ කරන දුර්වලකම නිසා වැටෙනවා. හැබැයි කොහොම හරි ඔහොම උත්සාහ කරලා මේ වෙනකොට ඊටාම හොඳ තත්ත්වයක පවතිනවා. අද සියලු දෙනා ප්‍රශංසා කරනවා හාමුදුරුවෝ කරපු වැඩේ නම් අඟුලිමාල දමනය කළා වගේ වැඩක්. බොහොම දුෂ්කර වැඩක්. මේ මිනිස්සයාද මේ තත්ත්වේ ඉන්නවා කියන එක පුදුමයි. අපිට මිනිස්සුන්ට උදව් කරන්න පුළුවන්. ඒව කරන්නට නම් අපි තුල යම් කිසි සත්භාවයක් තියෙන්න ඕනේ. මිනිස්සුන්ගේ වටිනාකම් තේරුම් ගන්න. දුර්වලකම් තියෙනවා. මිනිස්සු දුබලකම් වලට ඇද වැටෙන්නට හේතු තියෙනවා. ඒවා හඳුනාගත්තොත් අපිට ගොඩ ගන්නට පුළුවන්. අපි තුල දුර්වලකම් තියෙන්නට පුළුවන්. ඒ දුර්වලකම් වල හේතු මොනවද? ඒවා හඳුනාගත්තොත් අපිට ගොඩ එන්නට පුළුවන්. ඒ නිසා මේ මිනිස් මනස කියන්නේ සකසන්නට පුළුවන් මනස. හරියට තේරුම් ගත්තොත් අපි ඕන කෙනෙකුට රැකෙන්නට පුළුවන්, ඕන කෙනෙකුට වැඩෙන්නට පුළුවන්, ඕන කෙනෙකුට පව්කම් වලින් වැළකීලා අකුසල් දහම් කරන්න පුළුවන්. එහෙම පුළුවන් හැකියාවක් අපි තුල ඇති කරගත්තොත් අන්නේ තැනත්තාට අපි කරන දේවල් විතරක් නෙමෙයි අනුන් කරන දේවල් සතුටින් අනුමෝදන් වෙනවා. ඒකට තමයි පින් අනුමෝදන් වෙනවා කියන්නේ. මට මතකයි මේ මෑත ඔය ගම්පහ පැත්තේ ධර්ම දේශනාවකට අපි ගියා. ඒ ගියපු කටින පින්කමකට ගියේ. ඒ කටින පින්කමට හාමුදුරු 59ක් විතර වැඩමවලා තිබුණා. ඒ විහාරස්ථානයේ කොට බිත්ති බැඳපු ධර්මශාලාවක් තිබුණේ. ඇතුලේ ඒ ශාලාව වටේම හාමුදුරු වඩා හිඳවලා දානෙ දුන්නා. දාන ටික දෙනකන් බොහෝම හොඳට කලබලයක් නැතුව හැමෝම දන් බෙදුවා කොහොම කරා. හැබැයි පිරිකර පූජා කරනකොට ඇති වෙන තත්ත්වය අපි දන්නවනේ පන්සල් වල. ඒ වගේ එදා පිරිකර පූජා කරනකොට ඔක්කොම එකම කලබගෑනියයි. මට එකක් දඟලනවා, පොරාලනවා, ගෑනු, පිරිමි, වයසක, මහලු, තරුණ, දාල ඔක්කොම එක පොදිය පොර කනවා පිරිකරගෙන. දැන් ඉතින් මෙහෙම පොර කාලා කවරෙන් ඉරාගෙන අමාරුවෙන් එකක් අරගෙන ගිහිල්ලා එක හාමුදුරුවෝගේ අතට දීලා වදිනවා. වදිනකොට මැදිවියේ කාන්තාවක් අර තාප්පෙනුත් එළියේ. ඒ කියන්නේ ධර්මශාලාවෙනුත් එළියේ. අර එක්කෙනෙක් අර විදිහට අමාරුවෙන් කවරෙත් ඉරාගෙන පිරිකර අරගෙන ගිහිල්ලා හාමුදුරුවෝගේ අතට දීලා වදිනකොට අර කාන්තාව එළියේ ඉඳලා දැසම නලලේ තියලා සාදු කියලා සාදුකාරයක් දෙනවා. ඊළඟ එක්කෙනත් වැටිලා තැරිලා පොඩි වෙලා පිරිකර අරගෙන ගිහිල්ලා ඊළඟ හාමුදුරුවෝගේ අතින් තියනකොට අර අම්මා තව පාරක් දෝතනගල සාදුකාරයක් දෙනවා. මම ළඟ ඉන්න හාමුදුරුවන්ට කතා කරලා පෙන්නවා අන්න හැබැයි බෞද්ධ උපාසිකාව එළියේ ඉඳලා 59ටම පිරිකර පූජා කළා. අර දඟලපු අය වැටිලා තැලිලා ඉරිලා පොඩි කරගෙන එක්කිනාට පූජා කළා. ඒකෙත් ඇති කුසලයක් නේ. ඇයි මෙහෙම වෙන්නේ? පින්කම් කියන්නේ මොනවද කියලා හරියට දන්නේ නැති වුණාට අපිට හිතෙන්නේ අපි අතින් පූජා කළොත් තමයි පින්කම. අපි අතින් පූජා කරන්න පුළුවන් නම් හොඳයි. හැබැයි වෙන කෙනෙකුට ඒ අවස්ථාව දෙන්න පුළුවන් නම් ඒක දෙගුණයක් කුසල. ඇයි? තමන් කුසලයක් කරන අනිත් මනුස්සයල කුසලයක් කරන්න අවස්ථාවක් දුන්නා. කම්මැලිකමට මග හැරලා යන්නේ ඒක නෙමෙයි. සියතින් කුසල් කරන්නට කියන්නේ අලස නොවි කරන්න ඕනේ කියන එක. හැබැයි තව කෙනෙක්ගේ අවස්ථාව ඉල්ලා හිටිනවා නම් අපිට ඒකත් පරිත්‍යාග කරන්න පුළුවන් නම් අර අපි කතාවටත් කියනවානේ දීමෙන් දීම වඩාත් උතුම් කියලා, දාණයෙන් දාණය උතුම්ම දාණය කියලා. එතකොට අන්න ඒ වගේ අපි දෙන්න හදන දේ තව කෙනෙක් අවස්ථාව වෙනවා. ඒ අවස්ථාවත් අපිට දෙන්නට පුළුවන් නම් මග හරින්නට නෙමෙයි අනිකාට අවස්ථාව දීමක් වශයෙන්. ඒක මහා කුසලයක් වෙනවා. මෙන්න මේ විදිහට අපිට පින්කම් කියන්නේ මොනවද? ඒවා තියෙන වටිනාකම් මොනවද කියලා හරියටම තේරුම් කරගන්නට පුළුවන් නම් එබඳු තැනත්තාට ජීවත් වෙලා ඉන්න කාලේ බොහෝ පින් අනුමෝදන් වෙනවා.
අනිත් අය කරන කියන හැමදේම සතුට සිතින් අනුමෝදන් වෙන්න පුළුවන්. එහෙම කෙනෙක් නැරිලා ගියා වුණත් කවදාවත් දුගතිගාමී වෙන්නේ නැහැ. Tamanගේම ඥාතියින් පින් කරන්න ඕන කියලා හිතුත් නැහැ. එතනතර කවුරු කළත් අනුමෝදන් වෙන්න පුළුවන්. දන්නවනේ පින්කමේ තියෙන වටිනාකම. හැබැයි එහෙම නැති අය නැරිලා ගියත් අනුමෝදන් වෙන්න නම් නැහැ ලේසිය කියලා. මට මතකයි අපේ රේරුකාණී චන්දවේල මහානායක හඳුරු ඉන්න කාලේ ඔන්නක මිනිස්සෙකුට ප්‍රේතාරුණ්‍යයක් ඇවිල්ලා එක් කරගෙන ආවා. පස්සේ නායක හඳුරු අහනවා දැන් ඉතින් ඔය පින්කමක් කරන අනුමෝදන් කරානේ. ඇයි අනුමෝදන් වෙලා ගියේ නැත්තේ? ඇයි මේ ඉන්න මිනිස්සුන්ට කරදර කරන්නේ? අර පෙරේතයා මොකද්ද කිව්වේ? මේගොල්ලෝ පින්කම් කළේ මගේ සල්ලි වියදම් කරලා. මගේ සල්ලි වියදම් කරලා පින්කම් කළා නෙවෙයි. ඒගොල්ලන්ගේ සල්ලි වියදම් කරලා පින්කමක් කළොත් විතරයි මම යන්නේ. එතකොට බලන්න මගේ සල්ලි කියලා අල්ලගෙන ඉඳලා තමයි මේ මනුස්සයා ප්‍රේත ලෝකෙ ගියේ. එහෙ ගිහිල්ලත් අල්ලගෙන. ඉතින් ඒක අමුත්තක් නෙවෙයි. මනුස්සයා වෙලා ඉන්න කාලෙත් මේක තේරුම් ගන්න බැරි වුණා නම් පෙරේතයන් නම් බල කොහොමද තේරුම් ගන්නේ? එතකොට ඒ ගැනම තෘෂ්ණාවෙන් දුගතිය උපන්න එතන ගිහිල්ලා තරකයි. හරිනම් වෙන්න ඕනේ නැත්නම් මම නැතත් මගේ සල්ලි වියදම් කරලා බින්කම කළා මම ඒකට දායක වුණා කියලා එහෙම හිත පහදවා ගන්න බෑ. මොකද ඒ මට්ටමට මනස පුහුණු කරන්නේ. ඉතින් ඒ නිසා මේවා මැරිලා ගිහින් පුහුණු කරන්නට ඕන දේවල් නෙමෙයි. ජීවත් වෙලා ඉන්න කාලේ අපි ටිකෙන් ටික පුරුදු කරගන්න ඕන. ඔන්න ඔය කියන ගුණාංග දෙක අපි සතුව තියනවා. පළවෙනි එක තමයි අහන්න දකින්න අවස්ථාවක් ලැබෙන්නට ඕන. දෙවෙනි එක තමයි මේ කරන වැඩේ හොඳයි. අනුපාඩු තියෙන්නට පුළුවන්. ඒ කොච්චර අනුපාඩුකම් තිබුණා වුණත් මේකේ වටිනාකමක් තියෙනවා. මේකේ හොඳක් තියෙනවා. මේකේ යහපතක් තියෙනවා කියලා සතුටු වෙන්නට පුළුවන් නම් අන්න ඒකට කියනවා පින් අනුමෝදන් වෙනවයි කියලා. ඒ නිසා මේ කරන පින්කම් ධානන් වහන්සේ අනුමෝදන් වෙන්නට පුළුවන් තැනක ඉන්නවා නම් සතුටින් අනුමෝදන් වෙනවා. මනුෂ්‍ය ලෝකයක වගේ ඉපදිලා හිටියත් ඒක අපත යන්නේ නැහැ. අපේ පියාණන්ට මේ පින් ලැබේවා, එතුමන්ගේ ජීවිතය සුවපත් වේවා කියලා ආශිර්වාද කළාම ඒකාන්තේ යහපතක් සිද්ධ වෙනවා. ඉතින් ඇත්තටම මම ඔය කරුණු ටික සඳහන් කළේ ධර්ම දේශනාවට මාතෘකා කළ ගාථාවට අමතරව නම් දැන් පැයක් විතර ගත වුණා. ඒ නිසා කෙටියෙන් අපි මාතෘකා කළ ගාථාවක් සිහිපත් කරන්න මීටම අදාළව තථාගතයන් වහන්සේ දේශනා කරනවා අත්තානං චේත්‍යං ජඤ්ඤා රක්ඛේයං සුරක්ඛිතං තින්න මඤ්ඤ තරං යාමං පටිජක්කීය පඬිතු. තමන්ට ආදරේ නම් ඒතනත්තා ජීවිතේ යාම තුනෙන් එක් යාමයකදීවත් තමන් රැක ගන්න උත්සාහ කරන්න කියලා බුදුහාමුදුරුවෝ දේශනා කළා. ජීවිතේ යාම තුනයි කියලා කියන්නේ ළමා කාලේ, තරුණ කාලේ, මහලු කාලේ. තමන් දැන් ඉන්නේ ළමා කාලේ නම් එතන තමන් රැක ගන්න උත්සාහ කරනවා. තමන් දැන් ඉන්නේ තරුණ කාලේ නම් එතන රැකෙන්න උත්සාහ කරනවා. තමන් දැනට ඉන්නේ මහලු කාලේ නම් එතන රැකෙන්න උත්සාහ කරනවා. කොහොමද රැකෙන්නේ? සල්ලි ටිකක් හම්බ කරගෙන, ගේ දොර හදාගෙන, යාන වාහන අරගෙන, රක්ෂණ ඔප්පුවක් තියාගෙන ඒවා අවශ්‍යයි. ඒවා භෞතික වශයෙන් සුරක්ෂිත වෙන්නට අවශ්‍යයි. අපිට ධනෙ අවශ්‍යයි, ගේ දොර අවශ්‍යයි, ඉඩකඩම් අවශ්‍යයි, යාන වාහන අවශ්‍යයි, හදිස්සියකදී උපද්‍රවයකදී ගන්නට මිල මුදලක් තියන්න අවශ්‍යයි. මේවා බුදුහාමුදුරුවෝ එපා කිව්ව දේවල් නෙමෙයි. අනාගතේ යම් කරදරයක් වුණොත් ගන්නට කියලා හතරෙන් එකක් ඉතිරි කරන්නට කියලා බුදුහාමුදුරුවෝ දේශනා කළා. ඒක ඉතින් රක්ෂණ ඔප්පුවක් හැටියට හරි බැංකුවක හරි කොතනක හරි අපිට යමක් තියෙන්නට. ආපද අවස්ථාවකදී ගන්නට. ඒක වරදක් නෙමෙයි. හැබැයි අපි මතක තියාගන්නට ඕනේ මේ භෞතික දේවල් එකතු කළා කියලා විතරක් අපි රැකෙන්නේ නැහැ. යම් කර්ම වේගයක් මතුවුනොත් ඇතුළතින් අපි නැසෙන්නට පුළුවන්. ඒ සියලු බාහිර රැකවරණයන් අපි සතුව තියෙද්දී උනා හදිසි විපතකින් අපි අකාලේ නැසෙන්නට පුළුවන්. දැන් මේ වගේ සල්ලි මිල මුදල් නැති අයද සුනාමියෙන් ගහගෙන ගියේ. එහෙම නැති අයද භූමිකම්ප ඇති වෙලා නාය ගිහිල්ලා ගම් වතුර ගිහිල්ලා උන් හිටිතන් නැති වෙලා හිටපු තැනක්වත් හොයන්න බැරුව විනාශ වෙලා යන්නේ. සල්ලි නැති අය නෙමෙයි. අවශේෂ සම්පත් නැති අය නෙමෙයි. ඥාතීන් නැති අය නෙමෙයි. එහෙනම් අපිට වැටහෙන්නට ඕනේ භෞතික සම්පත් තිබුණා කියලා විතරක් අපි රැකෙන්නේ නැහැ. ඒකට තවත් හේතුවක් තියෙනවා. ඒ කුමක්ද? ඇතුළතින් රැකෙන්නට අවශ්‍ය යම්කිසි ප්‍රතිපත්තිමය ශක්තියක්, කුසලමය ශක්තියක් අපි සතුව තියෙනවා. එහෙම නැත්නම් මුරකාවල් දහසක් යෙදුවත් අපි රකින්නට කෙනෙකුට පුළුවන් කමක් නැහැ.
බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා තමන් සසරේ කරගත් අකුසල කර්ම වේගයක් තියෙනවා නම් ඒන් රැකෙන්නට කියලා න අන්තලිකේන සමුද්ද මජ්ජේන පබ්බතානං විවරම් පවිස්ස නවිජ්ජති සෝ ජගතිප්පදේසු යත්තට්ටි ධම්මුච්චේ පාපකම. ඒ පාප කර්මේ රැකෙන්න කියලා මහා මොහොත හැංගුණා, ආකාශ හැංගුණා, පර්වත කුහරයක හැංගුණා. හැංගිලා බේරෙන්න බෑ. ඇයි? ඒ හැංගෙන තැනමයි අපේ මනස තියෙන්නේ. මනස තියෙන තැනමයි ඒකට බද්ධව අපේ කර්ම ශක්තිය ක්‍රියාත්මක. සක්කොතන හිටියත් කර්මය තමයි. එහෙනම් අපි භෞතික වශයෙන් රැකෙන්නට මං තනා ගන්නට ඕනේ. හැබැයි ඇතුළතින් රැකෙන්නට මං තනා ගන්න. අපිට මතකයි මේ මෑතක අපිට සිද්ධියක් අහන්නට ලැබුණා. එක ව්‍යාපාරික මහත්මයෙක් ජෝතිෂඥයෙක් එතුමාට කියලා තිබුණා අහවල් දවසේ නම් මාරක අපලයක් තියෙනවා. පරිස්සම් වෙන්න, හදිසි අනතුරක් වෙන්නට පුළුවන්, ජීවිතේ නැති වෙන්නට උනත් ඉඩ තියෙනවා. මෙහෙම කිව්වහම මේකෙන් කියන්නේ ජෝතිෂඥයෝ කියන හැමදේම පිළිගන්න කියන එක නෙමෙයි. විද්‍යාවක් හැටියට ජ්‍යොතිෂයේ ගැඹුරු ශාස්ත්‍රයක් තමයි. හැබැයි ඉතින් කියන හැමදේම කියන හැම කෙනාම හරියට කියනවාද නැද්ද කියන එක ඉතින් ඒ වෙනම කතාවක්. ඒ තරත්තාගේ දැනුමේ හැටියට දැන් දහම වුණත් එක එක්කෙනා වැරදි විදිහට කියන්න පුළුවන්. ඒක දහමේ දෝෂයක් නෙමෙයි. ඉතින් කොහොම හරි මේ තරත්ත හරියට මේ කාරණේ කිව්ව නිසා මේ ව්‍යාපාරිකයා හදිසි අනතුරක් කියනකොට මතක් වුණේ වාහන තියෙනවා ගිහිල්ලා හැප්පෙන්න පුළුවන්. ඒ නිසා දිනේ ලියාගෙන ඉඳලා එදා වාහන ටික ඔක්කොම ගෑරේජ් එකට දාලා දොර වහලා ගෙට වෙලා හිටියා. දැන් හදිසි අනතුරක් වෙන්න විදියක් නැහැ. හැබැයි ඇඳට වෙලා පොතක් කියනකොට ෆෑන් එකේ පෙත්ත ගැලවිලා බෙල්ල වැදිලා බෙල්ල කැපිලා පරලේ. ඒක බියපත් වෙන්නට කියනවා නෙමෙයි. දැන් මොකද්ද ඔහු පිළියම් හැටියට යෙදුවේ? බාහිරින් රැකෙන්නට උපක්‍රමය. බාහිරිනුත් අපිට රැකෙන්න උපක්‍රමය ගන්න ඕන. හැබැයි ඒකෙන් විතරක් රැකෙන්න බෑ. ඇතුළතිනුත් රැකෙන්නට යම් ශක්තියක් තියෙනවා. ඒ ශක්තිය අපි හදාගන්නට. දැන් මේ 2012 වර්ෂේ විපත් එනවා ලෝකෙ විනාශ වේදෝ කියලා දුම්නස් වෙලා හරියන්නේ. ලෝකෙම කන පිට හැරුණා අපට රැකෙන්නට යමක් අපි කරගෙන තියෙනවා නම් තමන් රැකෙනවා. දැන් සුනාමිය ආවයි කියලා මුහුද අයිනෙට කොම ගහගෙන ගියේ නෑ. මුහුද අයිනෙ හිටපු මිනිස්සුත් රැකුණා. රට නැද හිටියයි කියලා හැමෝම රැකුන්නේ. හරියට එදා ගිහිල්ලා ඒකට පැනලා නැසුණා. අද කවුද මේවා තීරණය කරන්නේ? තමන් ඇතුළතින් ගොඩනගාගත්තු ශක්තිය. ඔය ඉංග්‍රීසි පැත්තේ එක පිරිසක් හරියට මේදා ගාල්ලේ ඥාතීන් ඉන්නවා ඥාතීන් බලන්න යක් කියලා සියලු දෙනා මෙහෙන් පිටත් වුණා. ඒගොල්ලෝ ගාලු ගියා. මුහුදු රලාව ගහල්ලේ තිබිච්ච ඔක්කොම ගෙවල් දොරවල් එක්කලා ඒගොල්ලෝ මුහුදු බත් වුණා. ආයේ නැහැ. හරියට මේදායි ගාල්ලේ හිටපු ඥාති පිරිස අපි ඉංග්‍රීසි යන් කියලා ඒගොල්ලෝ පිටත් වුණා ඉංග්‍රීසි. මේගොල්ලෝ එහෙට ගියා ඒගොල්ලෝ මෙහෙට ආවා ඉංග්‍රීසි හිටපු කට්ටිය ගාල්ලේ ගෙවල් දොරවල් එක්කලා මුහුදු බත් වුණා. ඒගොල්ලෝ ආයේ නැහැ. අරගොල්ලෝ ඉංග්‍රීසියට එනකොට ඒගොල්ලන්ට ජීවිතේත් රැකිලා ගෙවල් දොරවල් වතු පිටි කවුරුවත් නැහැ. ඒගොල්ලෝ තුන පදිංචි වුණා. හරි මාස්චර්යයි ලෝකයේ ස්වභාවය කර්ම ශක්තිය. ඇයි මෙහෙම වෙන්නේ? මොහොත ගොඩ ගැලුවයි කියලා ලෝකට විපත් පැමුණුනායි කියලා ඒවා ස්වභාවිකව ලෝකේ කලින් කලට එන්නට පුළුවන්. එකෙන් අදහස් කරන්නේ ලෝකේ විනාශ වෙනවා කියන එක නෙමෙයි. මෛත්‍රී බුදුහාමුදුරුවෝ පහළ වෙනතෙක් මේ පෘථුවිය විනාශ වෙන්නේ නැහැ. ඒක එක්තරා ධර්මතාවයක්. මේ පෘථුවියේ බුදුවරු 5 නමක් පහළ වෙනවා. ඒක නියතයක්. තවම පහළ වුණේ 4 නමයි. මෛත්‍රී බුදුහාමුදුරුවෝ පහළ වෙනතේ මේ පොළොව තල විනාශ වෙන්නේ නැහැ. හැබැයි ඉතින් ඉන්න මිනිස්සුන්ට මොනව වෙයිද කියලා කියන්න බෑ. ඒකෙදි තම තමන්ගේ කර්ම ශක්තිය, අධර්ම බලය, අසත් ධර්මයේ මත තමයි දෝලණය වෙන්නේ. ඒ නිසා මේ කාලේ ස්වභාවික විපත් බහුල වෙන්නට පුළුවන්. මිනිසුන්ගේ අසත් ධර්මයේ වැඩි නිසා, පාපකාරී සිතුවිලි වැඩි නිසා, අනුන් ගැන නොසිතා අනේකට මොනවා වුණත් කවන්නේ මන් රැකුණොත් ඇති කියන මේ ආත්මාර්ථකාමී පටු බවේ මිනිස් මනස කෙලසෙනකොට සබා දහමට දරන්නට බෑ. ඔරොත්තු දෙන්නේ සියල්ල විකෘති වෙනවා. වායුව කැළඹෙනවා, අකලට වහිනවා, කලට වහින්නේ නැහැ, මුහුදු ගොඩ ගලනවා. මේ විදිහේ බොහෝ දුක් විපත් පැමිණෙනවා කියන බව තථාගතයන් වහන්සේ දේශනා කළා. මේ වරුම පුදුම දේවල් නෙමෙයි. හැබැයි කොයි කාවත් මම ඒකට නතු වෙලා දිවි නැසෙනවද නැද්ද කියන එක තීරණය වෙන්නේ කොහොමද මතද? මගේ කුසල අකුසල කර්ම ශක්තිය සහ මගේ ප්‍රතිපත්තියත් එක්ක. ඉතින් අකාලේ මැරෙන්න සුසු අකුසල අපි සතුව නැද්ද? ඕන තරම් අපි හැම කෙනා සතුව නැති.
සසරේ ප්‍රාණඝාත අකුසල් කරලා තියෙනවා ඕන කෙනෙක් අකාලේ මැරෙන්න පුළුවන්. එහෙනම් ඉතින් මේකට තැති ගන්න එක නෙමෙයි කරන්න නැත්තේ බුදුහාමුදුරුවෝ දේශනා කරන තමන්ට ආදරේ නම් ජීවිතේ යාම තුනෙන් එක යාමයකදීවත් තමන් රැකගන්න පුළුවන් දෙයක් කරන්න. ඒ කුමක්ද? මෙලව පරලොව සුරක්ෂිත වෙන්නට සුදුසු ප්‍රතිපත්තිය. සුදුසු කුසල් ධර්ම අපි ජීවිතේ සම්පාදනය කරන්නේ. ඒ සඳහා සුදුසුම කුසල් තමයි ප්‍රාණඝාතයෙන් වැළකීම, අන් අයගේ ජීවිත සුරක්ෂිත කිරීම. අභේදානයේ කුසල. අභේදානයේ කියවහම ජීවිත මරණයෙන් ගලවා ගැනීමම විතරක් නෙවෙයි. අනිත් අය පෝෂණය කිරීම, අනිත් අය සංරක්ෂණය කිරීම, අනිත් අය ජීවත් කිරීම, අනිත් අය නිරෝගී කිරීම, අනිත් අය නඩත්තු කිරීම, අනිත් අය රැකබලා ගැනීම, මේ හැම දෙයක්ම අන් අයට පැමිණෙන්නට තියෙන දුක් විපත් අවම කරලා එයයි සුවපත් කරන්නට කැපවීම. ඒ අයට පැමිණෙන්නට තියෙන බිය වදුරු වළක්වලා අභේදානයේ දීමේ මහා කුසලයි. ඒ නිසා හැකි හැම මොහොතකම ඝාතනයෙන් වළකින්නට. ඝාතනයෙන් කියලා කියේ මහා මනුෂ්‍ය ඝාතනයන් අපි කරන්න යන්නේ නැහැ. පොඩි පව්කම් වුණා. අපිට හැමදාම වළකින්නට බෑ කියලා හිතෙනවා නම් එක මාසයක් හරියට පුහුණු කරන්න. එක මාස 3ක් හරියට පුහුණු කරන්න. ජීවිත කාලෙම මං සත්තු මරන්නේ නැහැ කියලා හිතාගත්තොත් ඒක ලොකු බරක් වෙන්න පුළුවන් මනසට. මොකද ජීවිත කාලය කොච්චරද කියලා අපි දන්නේ නැහැ. ඒ නිසා අපිට ගුණධර්ම වඩන්න පහසුයි කාල නිර්ණය කරගන්න. දැන් පොඩි දරුවන්ට උනත් ඉස්කෝලේ ගියාම පැය 5ක් උගන්වනවා කිව්වොත් එහෙම කොච්චර බරක්ද? ඒ නිසා තමයි විනාඩි 45යි. එක වැඩ, එක පීරියඩ් එක. එතකොට පැය 5 යනවා තේරෙන්නේ නැහැ. නිසා මේ අපේ මනසට පහසුව ඇති කරන්න අපිට කාලය බෙදා ගන්නට පුළුවන්. මම මේ මාස 3 හරියට ඔක්කොම රකින්න බැරි නම් ප්‍රාණඝාතයෙන් වළකිනවා. හරියට සිහි කල්පනා. මදුරුවෙක්වත්, මකුණෙක්වත්, නැස්සෙක්වත්, කූඹියෙක්වත් නොමරෙන්නට මම මේ මාස 3 පරිස්සම් කරනවා. මාස 3කුත් බැරි නම් එක මාසයක් මම හරියට මේක කරනවා. එතකොට ඒ මාසෙ මට උනන්දු වෙන්න පුළුවන්. හොඳට ඒ ගැන සැලකිලිමත් වෙලා. අනිත් ඔක්කොම පැත්තකින් තියලා හරි ඒ ගැන උනන්දු වෙන්න. අන්න එහෙම පුහුණු වුණා මේ මාසේ ගත වෙලා අපට බලන්න පුළුවන් මම කොච්චර සාර්ථක වෙයිද කළා. මොනවද අඩුපාඩු සිද්ධ වුනේ. ඊළඟ මාසේ කොහොමද ඒ අඩුපාඩු හදාගෙන කරන්නේ. මෙහෙම පුහුණු වුණොත් අපට නොදැනීම බවක් නොවීම ඕනම ප්‍රතිපත්තියක් අපට කලක් යද්දි පුහුණු කරගන්න. මෙහෙම ටිකෙන් ටික පංචශීලයෙන් අපිට ප්‍රගුණ කරන්න පුළුවන්. ඊළඟට සත්තුන්ට අභේදානය දෙනවා කිව්වම හරක් නිදහස් කරනවා කියන එක විතරක් නෙමෙයි. පුළුවන් වෙලාවට හරකුත් නිදහස් කරන්න. හැබැයි තේ කෝප්පේ ඉන්න කූඹියා ඉවතට තියලා ඌට ජීවත් වෙන්න සලස්වනවා කියන එකත් අභේදානය. වතුර භාජනයේ බාත්රූම් එකේ මූණ හොදන්න ගියාම ඉන්න කූඹියා මැරෙන්න නැතුව අයින් කරන්න පුළුවන් නම් ඒකත් ජීවිතයක් නෙවෙයි. ඒක මහා කුසල් දෙයක්. අපට දුක් විපත් පැමිණෙන අවස්ථාවක අපට කරදර එන මොහොතක අපට ලෙඩ දුක් එන මොහොතක අපට මේවා මහා සත්‍ය ක්‍රියාවක් හැටියට අපට අදිෂ්ඨාන කරන්න පුළුවන්. මම මෙන්න මේ කුසලය අවංකව මම ප්‍රාණඝාතයෙන් වැළකීලා හිටියා අවංකව මාසයක්. ඒක සත්‍යයි. ඒ සත්‍ය බලයෙන් මේ උවදුර දුර වෙලා මගේ ජීවිතේ රැකෙන්නට ඕනේ කියලා අපට අදිෂ්ඨාන කළොත් ඒක අනිවාර්යෙන් සිද්ධ වෙනවා. තමන්ගේ බිරිඳට, තමන්ගේ සැමියාට, තමන්ගේ අම්මා තාත්තට, තමන්ගේ දරුවාට යම් විපතක් යම් ලෙඩ දුකක් හැදෙන්නට යනවා නම් තමන් සතු ඒ බඳු ශක්තියක් සිහි කරලා තමන්ට අදිෂ්ඨාන කරන්න පුළුවන් නම් අනිවාර්යෙන් රකින්නට පුළුවන්. මේවා ආවට ගියාට කරන කියන දේ නෙමෙයි අපේ ජීවිතය අපි පුහුණු කරපු නිසා. අපේ අම්මා මීට අවුරුදු 10කට විතර කලින් අම්මගේ පිත්තාසේ සම්පූර්ණයෙන්ම ඉදිමිලා මුළු ඇඟම ඉදිමිලා හුස්ම ගන්නට බැරුව මරණාසන්න වුණා. රාගම රෝහලට ගෙනිච්චට පස්සේ වෛද්‍යවරු පරීක්ෂා කරලා කිව්වා ඉක්මනින්ම ශල්‍ය කර්මයක් කරලා පිත්තාසේ ඉවත් කරන්න ඕනේ නැත්නම් පුපුරන්න පුළුවන්. එහෙම වුණොත් කෙලින්ම අභාවයටපත් වෙනවා. ඒ සයික්මනින් ශල්‍ය කර්මයක් කරන්න ඕනේ කියලා ගන්න පුළුවන් ළඟම දිනයක්. ඒ වෙනකොට බොහෝ රෝගීන් ශල්‍ය කර්ම වලට පෙළගස්සලා අසාධ්‍යම රෝගීන්. ඒ නිසා දවස් 3කට හෝ 4කට පස්සේ දිනයක් අම්මට දීලා තිබුණා. ලෙඩ වැඩි නිසා ගෙදර ගිහිල්ලා ඉස්සරින් දවසේ ඇවිදින් ආපහු රෝහලට ඇතුළත් වෙන්න කියලා කියලා. පස්සේ ආලේ අපේ අක්කා කෙනෙක් ඉන්නවා. එහි අම්මා නැවතිලා හිටියා. මට පණිවිඩයක් කිව්වා අම්මට අමාරුයි. ඇවිත් යන්න. මම ගිහිල්ලා බලනකොට මුළු ඇඟම ඉදෙමිලා අම්මා බොහොම අමාරුවෙන් ඇද හුස්ම ගන්නවා. ඒක දකින්නකොට මට ලොකු කම්පනයක් ඇති වුණා. අම්මා තව දවස් 2කට 3කට වැඩි ජීවත් වෙන එකක් නෑ.
පස්සේ මම එතන ඉඳන් අම්මට කරුණු කිව්වා අම්මේ මැරෙන මොහොතක මෙන්න මෙහෙමයි හිත හදාගන්න. අපි ඕන මොහොතක මේව අතහැරලා යන්න පුරුදු වෙනවා. මම නිතරම අම්මට කියන දේ තමයි අම්මේ මැරෙන මොහොතක දේවල් අල්ලගෙන ඉන්නට එපා. සැහැල්ලුවෙන් මේ යන්න. අපි කොච්චර දේවල් අල්ලගෙන හිටියත් අපි මැරෙනවනේ. අපිට ඒක නවත්තන්න බැහැ. ඒ නිසා ඒක පටලවිල්ලක් ඇති කරගන්න ඕන. සැහැල්ලු මනසෙන් මරණයටපත් වෙන්න පුළුවන් නම් අපිට හොඳ තැනක උපදින්න පුළුවන්. ඒ නිසා ඒකට හිත හදාගන්න. අම්මා ගොඩක් කුසල් කරලා තියෙනවා. අපිව මේ ශාසනයට පූජා කරලා තියෙනවා. මෙහෙම අම්මා තමම නැවත කරුණු කිව්වා මැරෙන තැනටම හිත හදාගන්න. පැයක් විතර ওই විදිහට මම බණ කියලා එන්න ලැහැත් වෙලා මට කල්පනා වුණා පිරිත් සූත්‍රයක් කියන්නට ඕනේ. අපේ ජීවිතේ අපි අවංකව පුහුණු කරපු යම් ගුණයක් එතනදී මම සිහි කරලා මෙන්න මේ සත්කාරය මෙන්න මේ සත්භාවය මගේ මනසේ අවංකව මම පුහුණු කරලා තියෙනවා. ඒක මා තුළ තියෙනවා. ඒ සත්‍ය බලය මේ මවට සුවයක් ලැබෙන්න ඕනේ කියන අදිෂ්ඨානයත් එක්කලා මම පිරිත් සූත්‍රයක් කියලා පන්සල් ආවා. පහවදාට ලොකු හාමුදුරුවොත් එක්කලා යනකොට අර ඉදුම්මස් බොහෝ දුරට බැහැලා අම්මට සෑහෙන පහසුවක් ඇති. අම්මා කිව්වා හාමුදුරුවෝ එදා පිරිත් කියලා ගියාට පස්සේ හිසේ තිබ්බ බරක් නිමිත් තිබ්බ වගේ ලොකු පහසුවක් ඇති. පස්සේ ලොකු හාමුදුරුවෝ මා එකතු වෙලා ආයත් පිරිත් සූත්‍රයක් කිව්වා. එච්චරයි කරපු ප්‍රතිකර්මය අදාළ දවස වෙනකොට අම්මට සම්පූර්ණයෙන්ම රෝගය සනීපයි. නියමිත දවසට රෝහල් ගත වෙලා වෛද්‍ය වාර්තා ටික ඉදිරිපත් කළාට පස්සේ වෛද්‍යවරු ආපහු මුල ඉඳලා පරීක්ෂණ පවත්වලා වෛද්‍ය වාර්තාව දීලා තියෙනවා අම්මට කිසිම රෝගයක් නැහැ ආපහු ගෙදර යන්න කියලා. අම්මා අදට ජීවත් වෙනවා. අපිට මෙහෙම කරන්නට පුළුවන්. තමන්ට පැමිණෙන දුක් විපත්වලදී, තමන්ට පැමිණෙන කරදරවලදී, තමන්ගේ දරුවන්ට, තමන්ගේ මව්පියන්ට, තමන්ගේ ඥාතීන්ට පැමිණෙන විපත්වලදී, ලෝකෙට පැමිණෙන විපත්වලදී අපට යම් දායකත්වයක් දාන්නට පුළුවන්. ඉදිරි කාලේ බොහෝ විපත් පැමිණෙන අවස්ථාවලදී තමන් විතරක් නෙමේ ලෝක රකින්නට අපේ චිත්ත ශක්තිය අපිට දායක කරන්නට පුළුවන්. වසරකට වතාවක් විතර අපේ සත්ජන කියලා සංවිධානයක් තියෙනවා. අපි ඒ තුලින් ලෝකේ බොහෝ දෙනා ලක්ෂ ගණනක් දෙනා මනසින් සම්බන්ධ කරගෙන ඉන්න තැන්වල ඉඳලා සම්බන්ධ කරගෙන අපි සත්‍යක්‍රියාවක් මෙහෙවනවා. මේ ලෝකෙට පැමිණෙන විපත් අවම කරන්න. අපට ඉබඳු අවස්ථාවලදී අපි පුරපු ගුණය, අපි කරපු කුසලය, අවංකව පුහුණු කරපු දෙයක් අපට සිහිපත් කරලා අදිෂ්ඨාන කරන්න පුළුවන්. මෙන්න මේ කුසලයෙන් මම අවංකව මගේ ජීවිතේ පුහුණු කරනවා. මෙන්න මේ ප්‍රතිපත්තිය මම අවංකව පුහුණු කරලා තියෙනවා. ඒක සත්‍යයක්. ඒ සත්‍ය බලයෙන් මගේ ජීවිතය රැකෙන්නට ඕනේ. මේ ලෝකයට පැමිණෙන විපත් වළකින්නට ඕනේ කියලා අදිෂ්ඨාන කළොත් ඒකාන්තයෙන් ලෝකයක් රකින්නට පවා මානසික ශක්තියක් අපට ගොඩනගන්නට පුළුවන්. ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා තමන්ට ආදරේ නම් තමන්ගේ ජීවිතය සුරක්ෂිත කරගන්නට යමක් පුහුණු කරන්න. මෙලව රැකගන්නට, පරලොව රැකගන්නට, සසර ගමන රැකගන්නට. භෞතික වශයෙන් ධන සම්පත් උපයාගෙන යම්කිසි වත්පොහොසත්කමක් ඇති කර ගැනීමත් අපට අත්‍යවශ්‍යයි. හැබැයි ඒ වගේම අපට අවශ්‍යයි අර විදිහට ඇතුළතින් රැකෙන්නට අවශ්‍ය ශක්තිය ගොඩනගාගන්න. එහෙම පුහුණු කරගත්තොත් මරණය කියන එක අපට ඉතාම සරල දෙයක්. මරණය කියන එකට 아무තෙන් තැතිගත යුතු දෙයක් නෙමෙයි. ඊළඟ භවය පවා අපට මේ විදිහෙන් හදාගන්නට. අපි කල්ලාතුවම තීරණය කරගන්නට ඕනේ මේ ජීවිතේ රහත් වෙන්නට බැරි වුණොත් තව ඒකාත්මික හරි අපි උපදිනවනේ. බෑ කිව්වත් උපදිනවනේ. රහත් උනේ නැත්තම් එහෙනම් ඉතින් බෑ කියලා තේරුමක් නැහැ. ඒ උපදින තැන යහපත් තැනක් කරගන්නට උත්සාහ කරන්න. ඒක කරගන්නට නම් අපි කල්ලාතුවම හිතලා තියන්නට ඕනේ හදිස්සියෙන් මැරුණොත් මං කොහෙද උපදින්නේ? දිව්‍ය ලෝකෙද, මනුෂ්‍ය ලෝකෙද? දිව්‍ය ලෝකෙත් ඉතින් හොඳයි. හැබැයි ඉතින් සැප විඳලා ආපහු එන්නට. කරගත්තු කුසල් ටික මුක්ති විඳලා ආපහු මෙහෙ එන්නට වෙනවා. හරියට සල්ලි හම්බ කරගෙන ට්‍රිප් එකක් ගියා. කාලා බීලා සතුට වෙලා ආයෙත් ගෙනකොට ඔක්කොම ඉවරයි. ආයෙ මොලේ ඉඳන් හම්බ කරගන්න. ඒ වගේ දෙයක් තමයි දෙව්ලෝ යනවා. ඕන්නම් ගිහින් එන්න පුළුවන්. හැබැයි මනුස්ස ලෝකේ එහෙම නෙවෙයි. ටිකක් දුක්ඛම් කටළු තිබුණා වුණත් කුසල දහම් වඩන්න මනස ශක්තිමත් කරන්න නිවන් දකින්න ගුණ වඩන්නට නම් සුදුසුම තැන මනුස්ස ලෝකේ. හැබැයි ඉතින් බලහත්කාරයෙන් Tamanට මෙහෙම ප්‍රාර්ථනා කරන්න කියන්න බෑ. Taman කැමති තැනක. දෙව්ලෝ පතනවා නම් සම්‍යක් දෘෂ්ටික ධර්මචාරී දිව්‍ය ආත්ම භාවයක් ලබන්න.
මනුෂ්‍ය ලෝකෙ උපදිනවා නම් සත්පුරුෂ මෞපිය ඇතුව, කල්යාණ මිත්‍රය ඇතුව, නිරෝගී කයක් ඇතුව, ගුණයට නැමෙන මනසක් ඇතුව උපදින්නට අදිෂ්ඨාන කරනවා. ඒ මොකද අම්මා තාත්තා සත්පුරුෂයෝ නෝන දරුවෝ යහම ගියයි කියලා හිතන්නට බෑ. ඒ නිසා සත්පුරුෂ මෞපිය ලැබෙනවා. අම්මා තාත්තා සත්පුරුෂයෝ නම් පාප මිත්‍ර ඇසුරකට වැටුනොත් යහපතක් වෙන්නේ නැහැ. ඒ නිසා කල්යාණ මිත්‍ර ඇසුරට ලැබෙනවා. ඔය දෙකම තිබුණත් උපන්න දවසේ ඉඳලා ලෙඩ දුක් වලින් බහුල නම් නිතර ලෙඩ ඇදේ නම් අපිට ගුණ දහම් වඩන්න බෑ. ඒ නිසා නිරෝගී කයක් අවශ්‍යයි. ඔය ඔක්කොම තිබුණත් අපේ මනස ගුණයට නැමෙන්නේ නැත්තම් මොකවත් කරලා වැඩක් නැහැ. ඒ නිසා ගුණ දහමට නැමෙන මනසක් ඇතුව උපදිනවා. ඒ නිසා අනුතරමින් මේ කරුණු හතර මොකද්ද? සත්පුරුෂ මෞපිය, කල්යාණ මිත්‍ර, නිරෝගී කයක් සහ ගුණයට නැමෙන මනසක් ඇතුව මන් ලෝකෙ. ඔය විදිහෙන් අදිෂ්ඨාන කරගෙන දැන් මේ අදිෂ්ඨානේ නිකම්ම සිද්ධ වෙන්නේ මේ අදිෂ්ඨානේ සඵල වෙන්නට නම් සුදුසු කුසලයක්. මගේ ජීවිතේ මම ශක්තිමත් සතුටින් කරපු කුසලයක් මොකද්ද තියෙන්නේ? මේ දැන් කළා වගේ සන්තෝෂෙන් සිහි කරන්න පුළුවන් පින්කම. ඒක මහා සල්ලි වියදම් කරලා කරපු පින්කමක් වෙන්න ඕනේ. මල් ටිකක් පූජා කරපු එක හරි කමක් නෑ, සතුටින් සිහි කරන්න පුළුවන්. සතෙකුගේ ජීවිතයක් රැකපු එකක්, දානයක් දීපු එකක් මොකක් වුණත් කමක් නෑ. සන්තෝෂෙන් සිහි කරන්න පුළුවන් නම් මේ දැන් කළා වගේ හොඳට නුවණින් සතුටින් කිසිම පළුද්දක් නැතුව තෘප්තිමත් කරපු එක. එහෙම සිහි කරගෙන මම මෙන්න මේ කුසලයයි මරණ මොහොතේ සිහි කරන්නේ අනිවාර්යෙන් මම මෙන්න මෙතනයි ඉපදෙන්නේ. මේ ජීවිතේ රහත් වෙන්නට බැරි වුණොත් රහත් වුණොත් ඉතින් ප්‍රශ්නයක් නෑ, ඊළඟට ආයෙ උපදින්නේ නෑ. අරහත්ත්වයටපත් වෙන්න බැරි වුණොත් තව එක භවයක හරි උපදිනවනේ. ඒක අගාධයකට ඇද වැටෙන්නේ නැති වෙන්න සුදුසු තැනක ඉපදුනොත් තමයි අපිට ඉදිරියට ගුණධම් වලලා ඉක්මනින් සසර නිමා කරන්න පුළුවන්. මේක මේ භව සම්පත් පතන්නට කියා දෙනව නෙමෙයි. අපි කොහොමත් උපදිනවා නම් ඒ උපදින තැන දුර්වල කරගන්නේ නැතුව ශක්තිමත් තැනක් කරගත්තොත් තමයි අපිට ගුණධර්ම වලලා ඉක්මනින් මේ සසර ගමන නිමා කරගන්න. ඉතින් මරණ මොහොතේ මං කොහෙද උපදින්නේ මොකද්ද සිහි කරන්නේ කියලා ඒ වෙලාවේ ඔවා සිහි කරන්න බෑ. ඒ වෙලාවේ ඉතින් කලබලයට තැති ගැම්මට සිහි වෙච්ච එකක් තමයි ඉතින්. මොකක් හරි අපේ මනස කෙලසෙන දෙයක්, පසුතැවෙන දෙයක් සිහි වුණොත් ඉතින් ඒ දුබල මනසෙන් ගිහිල්ලා කොහේ හරි කුණු ගොඩකට තමයි වැටෙන්නේ. එහෙම නොවෙන්නට නම් කල් ඇතුව මේක මේ බාල තරුණ මහලු කියලා නෑ, අපි හැමෝම තීරණය කරලා තියෙනවා. මමත් හිතලා තියෙන්නේ දැනටම හදිසියෙ මරුණොත් අපිට මරණය කියන එක කොයි වෙලාවෙද කියන්න බෑ. එහෙම තමන්ගේ කරපු කුසලයක් තමන්ට සිහි කරගන්න අමාරු නම් හොඳ පින්කමක් සැලසුම් කරලා කරන්නට. හැබැයි අරෝ මේවා ගොඩක් කරලා තියෙනවනේ කියලා ඔක්කොම බදාගෙන නම් ඉන්නට එපා. මොකක් හරි එකක් තෝරගන්න. එයි ඔක්කොම සිහි කරන්න බෑනේ අන්තිම මොහොතේ. එකයි මොකක් හරි. එසා වඩාම සුදුසු එකක් තීරණය කරගෙන හරියට අදිෂ්ඨාන කරගන්න මෙන්න මේ කුසලයයි මම සිහි කරන්නේ අහවල් තමයි. හරියට මේක අදිෂ්ඨාන කරගත්තා. හැබැයි මේක සිහි වේවා කියලා පතනව නෙමෙයි. හරියට අදිෂ්ඨාන කරගන්න. මේකයි සිහි කරන්නේ. ඒක හරියට පුහුණු කරගත්තොත් සිහි නැතුව ඉඳලා මරුණත් බය වෙන්න දෙයක් නැහැ. චුතිසිත ඇති වෙන මොහොතේ අනිවාර්යෙන් ඒ කුසලයේ සිහි වෙනවා. අනිවාර්යෙන් අදාළ අරමුණත් එක්කලා අදාළ තැනට මතු භවයේ උපදිනවා කියන එකේ තේරුම පින්නතුනි මරණ මොහොතේ ගන්න අරමුණ අල්ලගෙන ඊළඟ සිත පහළ වෙනවා. ඉතින් අපට අවශ්‍ය අරමුණ ගන්න පුළුවන් නම් එතන තමයි උත්පත්තිය කියන්නේ. මේක මහා අරුමයක් නෙමෙයි. මේක කරගන්න තේරෙන්නේ නැති නිසා මේ බය වෙලා තැතිගෙන දඟලන්නේ. හරියට මේක හඳුනාගත්තොත් නිදාගෙන අවදි වෙන්නා වගේ සරල දෙයක්. ඇඳුමක් ඉවත් කරලා අලුත් ඇඳුමක් ඇඟලා ගන්න ආසේ අතිශයින් සරල දෙයක්. ඒත ප්‍රසන්න දෙයක්. මේක අමුත්තක් නෙමෙයි. ඒ නිසා හරියට පුහුණු කළොත් හෙට උදේ පාන්දර 2ට අවදි වෙන්න ඕන කියලා බෙල් එකක් නැති අවදි වෙන්න බැරිද අපිට? ඕනනම් පුළුවන්. කවුද අවදි කරන්නේ? අපේ මනස. එහෙනම් මනසේ දැනටම අපේ සතුව ශක්තිය තියෙනවා යමක් අදිෂ්ඨාන කළොත් හරියට ඒ මොහොතට අවදි කරන්න. මෙන්න මේ හැකියාව අපට පුහුණු කරන්න පුළුවන් මරණය සම්බන්ධ. හරියට අදිෂ්ඨාන කරගෙන පුහුණු කරගත්තොත් කිසිම තැතිගැන්මක් ඇති කරගන්නට දෙයක් නැහැ. බියපත් වෙන්නට දෙයක් නැහැ. ඕනම මොහොතක අපට සැහැල්ලුවෙන් මේ කය අතහරින්නට පුළුවන්. අදාළ කුසලයේ සිහිපත් කරගෙන අවශ්‍ය තැන නිදාගෙන පිබිදියාසේ සතුටු සිතින් සොම්නසින් නැවත ජනිත වෙලා මේ භවයේ නැවතු තැන් පටන් ඉදිරි ගුණ ධර්ම ටික සම්පාදනය කරගෙන ඉක්මනින් නිවන් දකින්නට මං තනා ගන්නට පුළුවන්. එනිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා තමන්ට ආදරේ නා. ඒ ඥානවන්තයා විසින් කරන්නට ඕන දේ තමයි තමන් රැකගන්නට සුදුසු යමක් කරන්න.
Taman දැනට ඉන්නේ ළමා කාලේ නම් ඉදිරි කාලය ගැන හිතන්නට ඉදිරි කාලේ පින්කම් කරනවා කියලා කල් දාන්න එපා. මොකද ඉදිරි කාලේ අපි ජීවත් වෙයිද නැද්ද කවුද දන්නේ? ඒ නිසා තරුණ කාලයක් ගැන මහලු කාලයක් ගැන හිතන්න ඕනේ. දැන් මේ ළමා කාලෙම කරගන්න පුළුවන් ටික කරගන්න. Taman දැනට ඉන්නේ තරුණ කාලේ නම් මහලු කාලය ගැන සිහිනමාමව ඉන්න එපා. දැන් පුළුවන් දේ කරගන්න. Taman දැනට ඉන්නේ වයෝවෘද්ධ සමයේ නම් මරණය කොයි මොහොතකවත් ගැටලුවක් නැහැ. පුළුවන් ටික දැන් මේ මොහොතේ කරගන්න. කරන්න බැරි වෙච්ච ගැන කල්පනා කර කර අරවා මේවා paludu වෙච්ච ගැන කල්පනා කර කර පැවෙන්නට දෙයක් නෑ. ඒ මොනවා කරගත්තා. අඟුලිමාල කුමාරයා මිනි මරමරා ඉඳලා පස්සේ කාරණේ තේරුම් අරගෙන හිත හදාගෙන රහත් උනේ. මෙහෙනම් ජීවිතයේ සිද්ධ වෙච්ච පොඩි පොඩි අඩුපාඩු ගැන තැවි ඉන්න එක නෙමෙයි. ඒක වරද නම් වරද බව තේරුම් ගත්තා. දැන් මම එහෙම කරන්නේ නෑ. දැන් මට යහපත් වෙන්න පුළුවන්. මේ මෙතන ඉඳන් මට නැගිටින්න පුළුවන්. මේ අද ඉඳන් මට හැදෙන්නට පුළුවන්. එතන ශක්තිය තියෙනවා. එහෙම රැකෙන්නට පුළුවන් නම් ඒ ප්‍රතිපත්තිය ඒ තනත්තාට මෙලොව පරලොව සුරක්ෂිත භාවය සඳහා හේතු වෙනවා. එවනම් අපි දැන් එකමාරක් විතර බුද්ධ පූජා පවත්වලා ධර්ම ශ්‍රවණය කරලා මහා පින්කම් සමූහයක් සිදු කරගත්තා. මෙතෙක් වෙලා මේ 80 කරුණු මනමින් සිහියේ පවත්වාගෙන කුසලයට අපේ මනස නැඹුරු කරන්නේ කොහොමද? අයහපතින් අකුසලයෙන් අපේ මනස වළක්වා ගන්නේ කොහොමද? තමන් කරන කුසලයේ වගේම අන් අය කරන කුසලයේ වටිනාකම දැකලා සතුටු සිතින් අනුමෝදන් වෙන්නේ කොහොමද? අපි සත්භාවයේ පිහිටන්නාසේ අන් අය යහපතට ගොඩ ගන්නට උදව් කරන්නට පුළුවන් වෙන්නේ කොහොමද? මෙලොව පරලොව තමන් රැකගන්නේ කොහොමද? මතු භවය සකසා ගන්නට හේවත් අගතියට දුගතියට වැටෙන්නේ නැතිව ඊළඟ ආත්ම භාවය සුවපත් කරගෙන සුවසේ ගුණ නුවණ වඩලා මේ භවයේ හෝ මතු භවයක හෝ නිවන් දකින්නට මං තනාගන්නේ කොහොමද කියලා නිවැරදිව හඳුනාගෙන සුවසේ කුසල් දහම් සම්පාදනය කරන්නට අන් බොහෝ දෙනා කරන කුසල් දහම් සතුටින් අනුමෝදන් වෙන්නට තමන්ගේ ධර්මානුධර්ම ප්‍රතිපත්තිය මනමින් සම්පාදනය කරන්නට හැම දිනාටම ශක්තිය ලැබේවා ප්‍රඥාව අවදි වේවා කියලා අපි ආශිර්වාද කරනවා. මෙතෙක් වේලා ධර්ම ශ්‍රවණය කිරීම තුළින් සිදු කරගත් සියලු කුසල් ලෝසසුන් රක්නා දෙවියන්ටත් මිය පරලෝකීය ඥාතීන්ටත් අපි හැම දිනකටම බුදු පසේ බුදු මහරහතන් වහන්සේ නිවී සැනසී පැමිණ වදාළ උතුම් වූ නිවනින් සැනසීම පිණිසම හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤං තං අනුමෝදිत्वा චිරං රක්ඛන්තු ශාසනං ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤං තං අනුමෝදිत्वा චිරං රක්ඛන්තු දේශනං ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤං තං අනුමෝදිत्वा චිරං රක්ඛන්තු තං